ඔබ හැමෝටම සුබ දවසක්. ව්‍යවසායකයන්ට අත්වැලක් කියන අපේ මේ වැඩසටහනේ අපි අදත් ඔබත් එක්ක එකතු වෙන්නේ අලුත් අදියරකින්. අද අපේ සම්පත්දායක දෙන්න හැටියට අපිත් එක්ක එකතු වෙන්නේ දිනිෂ්ක මැදගොඩ මහත්මයාත් ඒ වගේම සචින්ත ආතගේ මහත්මයා. දැන් මේ දෙන්න ඇවිල්ලා නීති වෘත්තිකයෝ දෙන්නෙක්. නිකන් නීති වෘත්තිකයෝ දෙන්නෙක් නෙවෙයි, මේ දෙන්න ඇවිල්ලා කෝපරේට් ලෝ. එහෙම නැත්නම් සමාගම් නීතිය සම්බන්ධයෙන් හොඳ දැනුමක්, අත්දැකීමක්, ඒ වගේම සෑහෙන ලොකු පළපුරුද්දක් තියෙන නීති වෘත්තිකයෝ දෙන්නේ. ඉතින් මේ දෙන්නත් එක්ක අද අපි කතා කරන්න යන්නේ ව්‍යවසායකයෙක් හැටියට අපිට තියෙන්න ඕනේ දැනුම, නීතිමය දැනුම, නීතිමය ව්‍යුහය ගැන දැනුම. ඒ කියන්නේ ලීගල් ස්ට්‍රක්චර්ස් ගැන දැනුම. එහෙම නැත්නම් තවත් එක පැත්තෙන් ගත්තොත් අපිට නීතියේ තියෙන යම් යම් අංග ගැන, එහෙම නැත්නම් අංශ ගැන අපිට මොනවාද තියෙන්න ඕනේ දැනුම කියලා මේගොල්ලොත් එක්ක පොඩි විතර කතිකාවතක් ඇති කරගන්න. ඉතින් අද අපි මේ කතා කරන හැමදේම අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් අපි දක්වලා තියෙනවා. ඉතින් මේ දෙන්නත් එක්ක අද අපි කතා කරන හුඟක් වැදගත් දේවල් සම්බන්ධයෙන් සෑහෙන්න අපේ තියෙන දැනුම් සම්භාරයක් අපි එතන ඔබ වෙනුවෙන් දක්වලා තියෙනවා. ඉතින් මේත් එක්කම මම යනවා අද අපේ මේ වැඩසටහනේ පළවෙනි ප්‍රශ්නය අහන අපේ දිනුෂ්ක මැදගොඩ මහත්මයා වෙත. දැන් මම දිනුෂ්කෙන් අහන පළවෙනි ප්‍රශ්නේ තමයි දැන් ඔබ ගත්තොත් එම ඔබ ටිකක් අමුතු විදිහේ නීතිඥයෙක්. දැන් ඔබ කෝපරේට් ලෝ පැත්තත් වැඩ කරනවා. ඊට පස්සේ ඔබ වැඩ කරනවා මොකද්ද සමාගම් ලේකම් වැඩකටයුතු සම්බන්ධෙනුත්. ඊට අමතරව ඔබ ස්ටාර්ට්අප් කීපයකුත් පටන් ගන්න තියෙනවා. මේ වෙල ඇත්තටම ටෙක් ස්ටාර්ට්අප්ස්. එතකොට දැන් මට පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද ව්‍යවසායකයෙක් හැටියට ඔබ වැඩ කරලා තියෙන හුඟක් අය එක්ක ලබාගත් අත්දැකීම් ඔබ කොහොමද බෙදා හදාගන්නේ ඔබ වැඩ කරන ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර එක්ක? ඇත්තටම ආලෝක entrepreneur කෙනෙක්. ව්‍යවසායකයෙක් කියන්නේ සමාජයට ලොකු සේවයක් කරන. එනම් අවදානමක් අරගෙන ව්‍යාපාරයක් සම්බන්ධ අදහසක් එක්ක මේ සමාජයේ තියෙන ප්‍රශ්නයකට උත්තරයක් හොයන කණ්ඩායමක්. එතකොට මේ ව්‍යවසායකයා කියන කෙනා ගොඩක් වෙලාවට තමන්ගේ තියෙන කම්ෆර්ට් සෝන් එක, තමන්ගේ පහසු ජීවන රටාවෙන් පිට ගිහිල්ලා උත්සාහ කරනවා විසඳුමක් හොයන්න. මේක ඉතාමත්ම අමාරු කාර්යයක්. විශේෂයෙන්ම වර්තමානයේ ගත්තහම ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒතකොට මම දැකපු අත්දැකීම තමයි කාරණා තුනක් ප්‍රධාන වශයෙන්ම ව්‍යවසායකයෙක් හිතන්න ඕන දේවල්. එක තමයි කණ්ඩායම, ටීම්. මොකද කණ්ඩායම තමයි ව්‍යවසායකයෙක්ව ඒ සාර්ථකත්වය කරා ගෙනියන්නේ. තනි ගමනක් යන්න බෑ. තනි පුද්ගලයෙක්ට යන්න පුළුවන් ගමන කෙටි තනිව ගියොත්. කණ්ඩායමක් එක්ක යන ගමන දීර්ඝයි, සාර්ථකයි. එතකොට ව්‍යවසායකයෙක් මූලිකවම තමන්ගේ කණ්ඩායම පිළිබඳව කවුද කණ්ඩායමට ගන්නෙ, ඒ ගන්න අයත් එක්ක කටයුතු කරන විදිහ ගැන හිතන්න ඕන. පස්සේ කතා කරමු කොහොමද ඒකේ නීත්‍යානුකූලව අපි කරන්නේ කියලා. නමුත් ඒ කණ්ඩායම වැදගත්. දෙවෙනි කාරණාව තමයි ව්‍යවසායකයෙක් ගොඩක් වෙලාවට ප්‍රොඩක්ට් මාකට් ෆිට්. ඒ කියන්නේ අපි ඒ ව්‍යවසායකයා බලාපොරොත්තු වෙනවා යම් ආකාරයක the problem trying to solve. තමන් විසඳීමට බලාපොරොත්තු වෙන මේ කාරණාව. ඒක තමයි අත්‍තරම ව්‍යාපාරයක් කියන්නේ. මේ ප්‍රොඩක්ට් මාකට් ෆිට් අපි දැන් උදාහරණයක් හැටියට ගත්තොත් අපි මොන හරි ප්‍රශ්නයක් දකිනවා ව්‍යවසායකයෙක්, සමාජ ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ විසඳුමක් දෙනකොට ඒ විසඳුම ඒ සමාජයේ මාකට් එක කියන්නේ ඉල්ලුමට සරිලන විදිහේ භාණ්ඩයක් හෝ සේවයක් සපයන්න ඕන. එහෙම නැතුව ගියොත් වෙන්නේ හොඳ කණ්ඩායමක් තිබ්බත් වැඩක් නැහැ. අදාළ මාකට් එක එහෙම නැත්නම් වෙළඳපොළ විකිණී ගැනීමක් කරගන්න බැරි වෙනවා. තුන්වෙනි කාරණාව තමයි කාලය, ටයිමින්. ඒ කියන්නේ අපි තේරුම් ගන්න ඕන වර්තමානයේදී ව්‍යවසායකයෙක් කණ්ඩායමක් තියෙන්නත් ඕන, හොඳ ප්‍රොඩක්ට් මාකට් ෆිට් එකක් තියෙන්නත් ඕන. ඊට අමතරව කාලය. අපි කොයි කාලයේද අදාළ ඒ අපි ඔපචුනිටි එක, අවස්ථාව, ව්‍යාපාර අවස්ථාව භාවිත කරන්න කියලා. මගේ අත්දැකීම අනුව ගොඩක්ම මේ ඔය ප්‍රොඩක්ට් මාකට් ෆිට්, ටයිමින් සහ ටීම් කියන මේ කාරණා තුන හරියට තිබ්බ සමාගම් ගොඩක්, ආයතන ගොඩක් සාර්ථකත්වය හරහා ගියා. එහිදී මම දැකපු සුවිශේෂත්වය තමයි ව්‍යාපාර අසාර්ථක වෙන්න පුළුවන්. හැබැයි entrepreneurs කියන, ඒ කියන්නේ ව්‍යවසායකයා කියන කෙනා කවදාවත් අසාර්ථක වෙන්නේ නැහැ. මොකද අසාර්ථකත්වයෙන් තොරව ව්‍යවසායකයෙක් දියුණු වෙන්නෙත් නැහැ. අනිවාර්යෙන්. පුළුවන් තරම් ඒ ව්‍යාපාරයට සහ ව්‍යවසායකත්ව අවදානම අරගෙන
ඒ අත්දැකීම ෆේලියර්ස් ඉගෙනගෙන ඒක තමයි ගොඩක් ව්‍යවසායකයෝ අද වෙනකොට ඒ පරණ ෆේලියර්ස් වලින් ඉගෙනගෙන. එතකොට මම දැකපු ගොඩක් ව්‍යවසායකයින්ගේ වැදගත්ම කාරණා තුනක් දැක්කම. එකක් තමයි එයාලා ඉතාමත්ම ඉක්මනටම අපි කියනවා එකට ෆේල් ෆාස්ට්. මොකද ඔව්. ව්‍යවසායකයෙක් වුණාම අපි ඉක්මනටම ෆේල් වෙන්න කියන එක නෙමෙයි මේකෙන් අදහස් කරන්නේ. මේකෙන් අදහස් වෙන්නේ තමන්ගේ අත්දැකීම් ඉක්මනට ගන්න කියන එක. මොකද ඕනම ව්‍යාපාරයක අපි ප්‍රොජෙක්ට් එකක් ගත්තොත් ඒක ෆේල් වෙන්න පුළුවන්. ඒක අපි ඔව්. කියනවා ෆේල් ෆාස්ට් කියලා. අපි ඊට පස්සේ කියනවා ෆේල් චීප්. ෆේල් චීප් කියන්නේ ඔව්. අඩු මුදලකින් ෆේල් වෙන්න. නැතුව අපි අපේ මුළු තියෙන දේපලම අපේ මුළු සේසතම දාලා අපි ඒ ප්‍රොජෙක්ට් එකේ ඉවැලුවේට් කරනවා වෙනුවට අපි ෆේල් චීප්. තුන්වෙනි කාරණාව තමයි ෆේල් ෆුල්. ඒ තමයි ව්‍යවසායකයෙක් ගොඩක් වෙලාවට සමහර ලාවට මේ බාගයට කකුල තියාගෙන කරනවා කියන්නේ. හ්ම්. අරකින් භාගයයි මේකෙන් භාගයයි. නෑ තමන්ගේ ව්‍යාපාරය තමන්ගේ ප්‍රොබ්ලම් එක තමන්ගේ ඒ කරන්න යන දේ කාරණාව පිළිබඳව සම්පූර්ණ එයාගේ ඒ කමිට්මන්ට් එක දාන්න ඕන. ගොඩක් අය භාගයට තමයි ওই කමිට්මන්ට් එක දාන්නේ. ඒක තමයි මම කිව්වේ ෆේල් ෆුල්. මොකද ඔය කාරණා තුන පුළුවන් නම්. ඒ කියන්නේ ෆේල් ෆාස්ට්, ෆේල් චීප්, ෆේල් ෆුල් ව්‍යවසායකයෙක් ඉතාමත් ඉක්මනටම තමන්ගේ ඒ ෆේලියර්ස් එක ඉගෙනගෙන නැවත වතාවක් ව්‍යාපාරයට යොමු වෙනවා. අපි ඒකට කියනවා ප්‍රොඩක්ට් මාකට් පිවිට් වෙනවා කියලා. අපි ඒක ව්‍යාපාරයෙන් පටන් ගන්න සමහර ලාවට වාහනයක් හදන්න. නමුත් ඔව්. මෝටර් බයිසිකලයක් හදලා ඒ මෝටර් බයිසිකල් එක සාර්ථක විකිණීමක් දක්වා පිවිට් වෙනවා. වෙනස් වීමක් වෙනවා. මේ වෙනස් වීමේ ස්වභාවයට ගොඩාක් වැදගත් වෙනවා කණ්ඩායම. හ්ම්. අර මං කියපු නැවත කණ්ඩායම. හරි. දැන් ඊළඟට මම යනවා අපේ සචින්තට. දැන් සචින්ත ගත්තොත් එම සචින්තටත් සෑහෙන ලොකු අත්දැකීමක් තියෙනවා. විශේෂයෙන් ලීගල් ස්ට්‍රක්චර්ස් එහෙම නැත්නම් නෛතික ව්‍යුහයන්, ඊට පස්සේ විවිධ ආයතන පිහිටුවන්න, ඒ වගේම සංකීර්ණ නීතිමය කටයුතු. මොකද දැන් මේ අපි හුඟක් වෙලාවට කෝපරේට් ලෝ ගැන කතා කරනකොට මේවැය තියෙන සමහර දේවල් සෑහෙන සංකීර්ණයි. විශේෂයෙන් අපි කතා කරනවා දැන් ලංකාවේ ඉඳන් එහෙම නැත්නම් පාර්ට්නර්ෂිප්ස් හදාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ ලංකාවේ ඉන්න ව්‍යවසායකයෝ සමහර වෙලාවට වෙන රටවල ඉන්න අයත් එක්ක එකතු වෙලා හදන ඒගොල්ලොන්ගේ සමහර කම්පැනි ස්ට්‍රක්චර්ස්. දැන් මේ වගේ දේවල්. ඊට අමතරව සමහර වෙලාවට කම්පැනිස් ඇක්විසිෂන්ස් යනවා. ඒ කියන්නේ සමාගම් අත්පත් කර ගැනීම. ඔන්න වගේ ගොඩාක් දේවල් තියෙනවා. මේවා එච්චර අපිට අහුවෙන දේවල් නෙවෙයි. සාමාන්‍යයෙන් අපි ව්‍යවසායකයෝ හැටියට වැඩ කටයුතු කරගෙන යද්දී. දැන් එතකොට දැන් සචින්ත මේ වැඩ කරලා තියෙන හුඟක් අයත් එක්ක ඔහුට සෑහෙන ලොකු අත්දැකීමක් තියෙනවා මේ විශේෂයෙන් ස්ටාර්ට්අප්ස් සහ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෝ එක්ක වැඩ කරලා. දැන් එතකොට මේ සචින්ත මේ දන්න කරුණුත් එක්ක අනික විශේෂයෙන් මේ කෝපරේට් ස්ට්‍රක්චර්ස් ගැන සචින්තත් දන්න කරුණුත් එක්ක ගත්තහම සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යවසායකයෝ ඒ වගේම ස්ටාර්ට්අප්ස් තමන්ගේ ව්‍යාපාර ව්‍යුහයන් එහෙම නැත්නම් බිස්නස් ස්ට්‍රක්චර්ස් හදාගද්දී සැලකිලිමත් වෙන්න ඕන කරුණු මොනවාද මුලින්ම? මෙහෙම යාළුක මුලින්ම ව්‍යවසායකයා දැනගන්න ඕනේ මොනවද ඒගොල්ලන්ට තියෙන ඔප්ෂන්ස් කියලා. දැන් ව්‍යාපාර නෛතික ව්‍යුහයන් ගත්තාම නෛතික ව්‍යුහයන් කීපයක් තියෙනවා. මූලිකවම නෛතික ව්‍යුහයන් තුනකට අපිට ඒක බෙදන්න පුළුවන්. එකක් තමයි තනි පුද්ගල ව්‍යාපාරයක් විදියට ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුළුවන්. ඊට පස්සේ එහෙම නැත්නම් හවුල් ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුළුවන්. හැබැයි මේ දෙකටම වඩා මේ වෙනකොට ගොඩක්ම ජනප්‍රිය වෙලා තියෙන්නේ කම්පැනි එකක් ඉන්කෝපරේට් කරලා ඒ විදිහට සංස්ථාපනය කරලා ඉදිරියට යන එක තමයි ගොඩක් අය දැන් කරන්නේ. හැබැයි මේ තුනේ විවිධත්වයක් තියෙනවා. මේ තුනේම තියෙන වාසි සහ අවාසි තියෙනවා. දැන් උදාහරණයක් විදිහට කෙනෙක් තනි පුද්ගල ව්‍යාපාරයක් ආරම්භ කළොත් එයාට තියෙන ලයබිලිටි එක අන්ලිමිටඩ්. ඒ කියන්නේ එයා ණය හිමියෙකුට ගාවට ගිහිල්ලා මොකක් හරි ණයක් අරගෙන ෆේල් වුණොත් එහෙම එයාගේ පුද්ගලික දේපල පවා එයාට නැති වෙන්න පුළුවන් අන්තිමේදී. නමුත් ඔබ ව්‍යාපාර සමාගමක් විදිහට සමාගමක් සංස්ථාපනය කරලා තමන්ගේ ව්‍යාපාරය ගෙනිච්චොත් සමාගමේ වත්කම් වෙනකන් විතරයි ණය හිමියෙකුට පවර ගන්න පුළුවන් වෙන්නේ එයා ෆේල් වුණොත්. දැන් ඒ වගේ වාසි අවාසි මූලික වශයෙන් තියෙනවා. සෝ මුලින්ම දැනගන්න ඕනේ ඔප්ෂන්ස් තුනක් එයාලට තියෙනවා කියලා මූලිකම. දෙවෙනි කාරණේ තමයි සමහර ව්‍යාපාර ස්ට්‍රක්චර්ස් වලට අනිවාර්යයෙන්ම භාවිත කරන්න ඕන ස්ට්‍රක්චර්ස් තියෙනවා. උදාහරණයක් විදිහට වෘත්තිකයෙක් විදිහට කටයුතු කරනවා නම් උදාහරණයක් විදිහට නීතිඥයෙක් එහෙම නැත්නම් ගණකාධිකාරියෙක් ඒ විදිහට කටයුතු කරනවා නම් එයාට ගොඩක් වෙලාවට ලිමිටඩ් ලයබිලිටි තියාගන්න බෑ. සෝ එතකොට ඒගොල්ලන්ට කම්පැනි ඉන්කෝපරේට් කරලා තමන්ගේ වැඩ කටයුතු කරන්න බෑ. ඒ වගේ අවස්ථා ඒක තමයි ගොඩක් වෙලාවට ලෝ ෆර්ම්ස් තියෙන. ඒක එහෙම නැත්නම් පාර්ට්නර්ෂිප්ස් විදිහට ඒ අය කටයුතු කරන්නේ. ඒ වගේම තවත් අවස්ථා තියෙනවා නෛතික අවශ්‍යතාවයන් තියෙනවා ලයිසන්සස් ගන්න වෙන දේවල්. ඒ කියන්නේ
ගවර්න්මන්ට් රෙගියුලේෂන් අදාළ වෙන දේවල්. ඔව්. අන්න ඒ වගේ තැන්වලදී ඒගොල්ලන්ට සිද්ධ වෙනවා කම්පැනි ඉන්කෝපරේට් කරන්න. ඒක සමහර ව්‍යවස්ථාපිතවම තියෙනවා. ඒ අදාළ ලයිසන් එක ගන්න නම් Tamanට සමාගමක් ලියාපදිංචි කර තිබිය යුතුයි කියලා. ඒ උදාහරණයක් විදිහට ඉන්ෂුරන්ස් බ්‍රෝකර් කෙනෙක් වගේ නම් එයාට අනිවාර්යයෙන්ම කම්පැනි එකක් ඉන්කෝපරේට් කරලා තියෙන්න ඕනේ ඒ බිස්නස් එක කරගෙන යන්න. එතකොට තමයි එයාට ලයිසන් එකේ මූලික කරුණ. ෆයිනෑන්ස් කම්පැනි එකට ඒ වගේ. සෝ පළවෙනි දෙක මොනවද තියෙන ඔප්ෂන්? දෙවැනි දෙක එයාට මොනවා හරි තියෙනවද නෛතික අවශ්‍යතාවයන් කියන එක දැනගන්න ඕනේ. තුන්වෙනි කාරණය තමයි බොහොම වැදගත්ම කාරණේ ඔයා කොහොමද ව්‍යාපාරයක් ඉදිරියට කරගෙන යන්නේ. දැන් දිනුෂ්ක කතා කළා කණ්ඩායමක් ගැන. ඔව්. දැන් කණ්ඩායමක් ඔයාගේ එකට ජොයින් කරගන්නවා නම් තනි පුද්ගල ව්‍යාපාරයක් පටන් අරගෙන ඔයාට කරන්න බෑ ඒක. ඒ වගේම හවුල් ව්‍යාපාරයක් පටන් ගන්නකොටත් ලිමිටේෂන්ස් තියෙනවා. හවුල් ව්‍යාපාරයක් පටන් ගන්නකොට ලයබිලිටි එක එකක් අන්ලිමිටඩ්. අනිත් එක ඔයා ගන්න හවුල් කාරෝ මොකක් හරි වැරද්දක් කළොත් එයාලා කරන වැරදි වලටත් ඔයා වගේ කියන්න කියන්න සිද්ධ ඕනේ. වෙනවා. දැන් ඒ වගේ අවස්ථාවක ඔයා කණ්ඩායමක් ලොකුවට භාවිතා කරනවා නම් ඔයාට සුදුසුම ස්ට්‍රක්චර් එක වෙන්නේ කම්පැනි එකක්. දැන් කම්පැනි වලත් විවිධාකාරයේ කම්පැනි වර්ග තියෙනවා. දැන් ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි තියෙනවා, ලිමිටඩ් කම්පැනි තියෙනවා, පබ්ලික් කම්පැනිස් තියෙනවා. දැන් ඔයා ඒ ස්ට්‍රක්චර්ස් වලින් මොනවද තෝරගන්නේ කියන එක තීරණය කරන්න ඕනේ. ඔයා මොන වගේද ආයෝජන හොයන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයා කොච්චර ප්‍රමාණයක් ආයෝජකයෝ එහෙම නැත්නම් ෂෙයා හෝල්ඩර්ස්ලා වගේ ව්‍යාපාරයට ගන්න බලාපොරොත්තු වෙනවද කියන ඒ වගේ මූලික කාරණා මත. ඒ වගේම ඔයා දැන් උදාහරණයක් විදිහට ඔයාගේ එක්ස්පැන්ෂන් ප්ලෑන් එක තියෙන්නේ කාලයක් ගිහිල්ලා මේ ෂෙයාර්ස් හොඳ වැලියු එකකට අරගෙන විකුණන්න වගේ නම් අන්න ඒ වගේ වෙලාවක ඔයා අනිවාර්යයෙන්ම කම්පැනි එකක් වගේ ස්ට්‍රක්චර් එකක් තමයි තෝරගන්න ඕනේ. අනිත් එක ඔයා පිටින් ආයෝජක කියන බලාපොරොත්තු වෙනවනම් එතකොටත් ඒක සුදුසු ව්‍යාපාරයක්. දැන් ඔබ සඳහන් කළා කොහොමද අපි පාර්ට්නර්ෂිප් බිල්ඩ් කරන්න කියලා පිටරට කම්පැනිස් එක. දැන් ඒ වගේ වෙලාවක ඔබ තනි පුද්ගල ව්‍යාපාරයක් කතා කරනවා නම් ඒක කිසිම තේරුමක් නැති වැඩක්. මොකද එතකොට ඒ අය බලන්නේ ඔබට ස්ට්‍රක්චර් එකක් තියනවාද කියලා. ඒ වගේ තරුණු. ඒ කියන්නේ මුලින්ම ඔයා ඔප්ෂන්ස් ටික දැනගන්න ඕනේ. ඒවැ තියෙන වාසි අවාසි දැනගන්න ඕනේ. නෛතික අවශ්‍යතාවයන් තියනවාද කියන එක දැනගන්න ඕනේ. ඊට අමතරව ඔයාගේ ෆියුචර් ප්ලෑන් එක මොකක්ද කියන එක දැනගන්න. ඔය කාරණා තුන තමයි ඔයාගේ ස්ට්‍රක්චර් එක තීරණය කරන්න මූලික වශයෙන්ම වැදගත් වෙන්නේ. ඊට අමතරව ඊට පස්සේ ඔයා කරනවා නම් ඔයාගේ ව්‍යාපාරය අනුව ඔයාට ඒක විවිධත්වයකට විවිධාංගීකරණය කරන්නත් පුළුවන්. මුලින් ඔය වගේ එක ස්ට්‍රක්චර් එකකින් පටන් අරගෙන ඒක නීත්‍යානුකූල අවශ්‍යතා මත වෙනස් කරගෙන යන්නත් පුළුවන් අවශ්‍යතා මත. සෝ ඒ වගේ දේවල් තමයි ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ. හරි. සජින්ත බොහොම ස්තුතියි. ඒක ඇත්තටම බොහොම මේ සෑහෙන දෙයක් ඇති වෙච්ච හුඟක් හොඳ ආන්සර් එකක්. හොඳ උත්තරයක්. දැන් මම ඒත් එක්කම යනවා. දැන් අපි මෙතන හුඟක් කම්පැනි ස්ට්‍රක්චර්ස් ගැන කතා කරානේ. දැන් මම දිනුෂ්කගෙන් අහන්න යන ප්‍රශ්නේ මෙහා සම්බන්ධම ප්‍රශ්නයක්. දැන් හුඟක් වෙලාවට දැන් අපි මෙතන කතා කරා තනි පුද්ගල ව්‍යාපාර, ඊට පස්සේ අපි කතා කරා පාර්ට්නර්ෂිප්ස්, ඊට පස්සේ අපි කතා කරා ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනිස්, ඔන්න වගේ ගොඩක් දේවල් දැන්. හැබැයි මම දැන් දිනුෂ්කගෙන් අහන්නේ ලංකාවේ මේ සමාගම් වර්ග මම මේ කතා කරන්නේ තනි පුද්ගල ව්‍යාපාර ගැනවත් එහෙම නැත්නම් මේ පාර්ට්නර්ෂිප්ස් ගැනවත් නෙවෙයි. නමුත් සමාගම් වර්ග වශයෙන් ගත්තාම මේ දේවල් රෙජිස්ටර් කරද්දී එහෙම නැත්නම් ලියාපදිංචි කරද්දී එහෙම නැත්නම් මේවා ඉදිරියට වැඩ කටයුතු කරන්න යද්දී සාමාන්‍යයෙන් අපි ප්‍රේක්ෂකයෝ දැනගන්න ඕන කරුණු කාරණා මොනවාද? අලෝක ව්‍යාපාරයක් ලියාපදිංචි කරනකොට විශේෂයෙන්ම ලාභ අරමුණු කරගත් ව්‍යවසායකයෙක් තෝරාගත යුතු ව්‍යාපාර ස්වභාවය වෙන්නේ ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි. ඔව්. එතකොට මේ ප්‍රයිවට් ලිමිටඩ් කියන එකේ තේරුම පෞද්ගලික පාර්ශ්වයන් පමණයි ඉන්න පුළුවන් කියන කාරණාව. ඒ කියන්නේ උපරිම යන්න පුළුවන් කොටස්කරුවන් 50යි. එතකොට මේකේ ක්‍රියාවලිය ඇත්තටම කිව්වොත් දැන් රෙජිස්ට්‍රාර් ඔෆ් කම්පැනිස් සමාගම් දෙපාර්තමේන්තුව. ඒ සමාගම් දෙපාර්තමේන්තුවේ අන්තර්ජාලය ඔස්සේ තමයි ව්‍යාපාර ලියාපදිංචි කිරීම සිද්ධ කරන්නේ. ක්‍රමවේදී සිද්ධ කරන්නේ. එතකොට අපි කියනවා EROC කියලා සිස්ටම් එකක්. ඉලෙක්ට්‍රොනික රෙජිස්ට්‍රාර් ඔෆ් කම්පැනිස් කියන මේ සිස්ටම් එක හරහා තමයි මේ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. මේ ක්‍රියාවලිය සිද්ධ කරද්දී පළවෙනි දේ තමයි ව්‍යාපාරයේ ඔබ අපේක්ෂා කරන නම. ව්‍යාපාරයේ නම තියනවාද කියලා බලන්න ඕන. මොකද ඔයාගේ ව්‍යාපාරයේ නම වෙන කෙනෙක් අරන් තියනවා නම් ඔයාට ඒ නම ගන්න බෑ. ඔව්. පළවෙනියෙන්ම අපි නේම් සර්ච් එකක් කරලා බලනවා මේ ව්‍යාපාරයේ අදාළ තමන් අපේක්ෂිත නාමය තියනවාද කියලා. ඔව්. එimhe තියනවා නම් අපි ඒක ව්‍යාපදිංචිය කරන්න ඕන. අපි නේම් රිසර්වේෂන් එකක් කරන්න ඕන. ඒ රිසර්වේෂන් එකෙන් පස්සේ අපි මේක ලියාපදිංචිය සඳහා ලියකියවිලි සකස් කරන්න ඕන. මේ ලියකියවිලි අතර තියෙනවා ලියකියවිලි වර්ග 4ක්. පළවෙනි ලියකියවිල්ල තමයි ෆෝම් 1 කියන එක. ෆෝම් 1 කියන එකේ අදාළ සමාගමේ ඉන්න කොටස්කරුවන් අධ්‍යක්ෂකවරුන් කවුද ලේකම්වරු කවුද කියන මේ සාරාංශය තියෙන ලියවිල්ල තමයි මේ ෆෝම් 1 කියන්නේ. ඔව්. ඊට පස්සේ තියෙනවා ෆෝම් 18.
ෆෝම් 18 කියන්නේ මේ consent of a director. තමන් ව්‍යාපාරයේ අධ්‍යක්ෂකවරයෙක් වශයෙන් කටයුතු කරන්න කැමති නම් තමන් ඒ කැමැත්ත දෙන ලියවිල්ල තමයි ෆෝම් 18. එතකොට මේ ෆෝම් 18 කියන ලියවිල්ලත් හදන්න ඕන. තුන්වෙනිවට තියෙන්නේ ෆෝම් 19 consent of a secretary. ඒ කියන්නේ ලේකම්වරයෙකු වශයෙන් තමන් ඒ සමාගමේ කටයුතු කරන්න කැමතියි කියන ලියවිල්ල. හතරවෙනිට තියෙනවා articles of association. මේ සමාගමේ තියෙන constitution එක වගේ. කොහොමද සමාගම කටයුතු කරන්නේ? සමාගමේ internally දේවල් කරන්නේ. මේ ඇත්තටම මොකද මේක කොටස් කරුවන් තමයි ඇත්තටම මේක දෙන්නේ. article of association එකක් අත්සන් කරන කොටස් කරුවන්. මේ අත්සන් කරන මේ ලියවිල්ල මේ හතර තමයි මේ සමාගම් ලියාපදිංචි කිරීමේදී අපි කියනවා මේ documents ටික ඔක්කොම අර මම කලින් කියපු EROC system එකට අප්ලෝඩ් කරලා ඒ අදාළ ගෙවීම් කිරීමත් එක්ක සමාගමක් ලියාපදිංචි කරන්න පුළුවන්. එතකොට මේ ක්‍රියාවලිය තාක්ෂණය ඔස්සේ සිද්ධ වෙන ක්‍රියාවලියක්. මෙහිදී ඇත්තටම කිව්වොත් ව්‍යවසායකයන් ගොඩක් තියෙන ආලෝක ප්‍රශ්නයක් තමයි මේ කොටස්කරුවන් සහ අධ්‍යක්ෂකවරුන් කියන ඒ පිළිබඳ ලොකු පැහැදීමක් නැහැ. ඇත්තටම මතක තියාගන්න ඕන දේ තමයි ව්‍යවසායකයේ කොටස්කරුවෙක් කියන්නේ හිමිකාරීත්වයක් තියෙන දෙයක්. අධ්‍යක්ෂකවරයෙක් කියන්නේ වගකීමක් තියෙන දෙයක්. සමහර අවස්ථාවලදී ව්‍යාපාරවල මම දැකලා තියෙනවා Taman අධ්‍යක්ෂකවරයෙක් වශයෙන් වැඩ කරනවා කිසිම හිමිකාරීත්වයක් නැහැ. ප්‍රශ්නයක් වෙච්ච දවසට කොටස්කරුවන්ට නෙමෙයි වගකීම තියෙන්නේ අධ්‍යක්ෂකවරයෙක් වශයෙන් ඔබ ඉන්නවනම් සමාගමක ඔබ සමාගමට යන්න බලාපොරොත්තු වෙනවා නම් මතක තියාගන්න අධ්‍යක්ෂකවරයෙක් කියන්නේ වගකීමක්. එතකොට මේ අධ්‍යක්ෂකවරයෙක් කටයුතු කළ යුතු වෙන්නේ ඇත්තටම කිව්වොත් සමාගමේ සුභසිද්ධිය සඳහා. නමුත් ඇත්තටම යාට බලය හම්බෙන්නේ කොටස්කරුවන්. ඉතින් ඒ නිසා මේ විශේෂයෙන්ම ව්‍යාපාරයක් ලියාපදිංචි කරනකොට සැලකිය යුතු කාරණාවක් තමයි තමන්ගේ මේ ෆෝම් 1 කියන ලියවිල්ලේ කොටස් හිමිකාරීත්වයේ තියෙන්නේ කාටද? තමන් අධ්‍යක්ෂකවරයෙක් වශයෙන් යනවා නම් කියන කාරණාව මේ ෆෝම් 1 එකෙන් බලා ගන්න පුළුවන්. හරි. දිනේෂ්ක බොහොම ස්තුතියි. එතනත් සෑහෙන ලොකු දෙයක් අපි ඉගෙන ගත්තා මේ විශේෂයෙන් මේ ඔය ෆෝම් 1 එහෙම නැත්නම් ෆෝම් 18 19 ඔය වගේ දේවල් ගැන අපි මේවා අර මේ ෆිල් කරලා දුන්නට ඒ කියන්නේ පුරවලා දුන්නට අපිට ඇත්තටම අදහසක් නැහැ මේවෙන් ඇත්තටම මොකද්ද වෙන්නේ මොන වගේ දෙයක්ද මේවෙන් සිග්නිෆයි වෙන්නේ එහෙම නැත්නම් මොනවද මේ වගේ තියෙන වටිනාකම වැදගත්කම කියලා හුඟක් වෙලාවට අපිට ඒ තරම් ලොකු තේරුමක් නැහැ. බොහොම ස්තුතියි ඒ දැනුම ලබා දුන්නට. දැන් මම මෙතන පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. අපි මේ අද කතා කරන හැමදේම අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේවට අදාළ හුඟක් තොරතුරු. දැන් මේ ඇත්තට මෙතන අපි කතා කරපු මේ form 1, form 18, form 19 ඊට පස්සේ articles of association ඔන්න ඔය වගේ දේවල් වල තියෙන විවිධ අවශ්‍යතා මොනවාද එහෙම නැත්නම් මේවයි තියෙන විශේෂතා මොනවාද කියලා ඉවරලා අපි මේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් දක්වලා තියෙනවා. හරි. දැන් මම ඊළඟ ප්‍රශ්නෙට යනවා අපේ සචින්තට. දැන් සචින්ත හුඟක් වෙලාවට වැඩ කරලා තියෙනවානේ මේ ස්ටාර්ට්අප් සහ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ එක්ක. දැන් මේ අයත් එක්ක ඔබ වැඩ කරනකොට ඔබ දැකලා තියෙන ගැටුම් සහ මේ පොදු ගැටලු මොන වගේ දේවල්ද? ඔව් අලක. මූලිකම දැන් නීතිඥවරයෙක් ගාවට කවුරු හරි එනවා නම් ඉන්නේ ප්‍රශ්නයක් අරගෙන. ඔබ්වියස්ලි ඒගොල්ලන්ට ගැටලුවක් ඇති වෙලා තියෙනවා. දැන් මට දේවල් කීපයක් කියන්න පුළුවන් මූලිකවම මම දකින මේ ගැටලු වල තියෙන පොදු ලක්ෂණ. එකක් තමයි දැන් ගොඩක් වෙලාවට ස්ටාර්ට්අප් එකක් පටන් ගන්නේ බොහොම තරුණ අවධියේදී නම් සමහරවිට කැම්පස් එකෙන් අවුට් වෙලා මොකක් හරි හොඳ ප්‍රොජෙක්ට් එකක් කරලා ඒගොල්ලෝ ස්ටාර්ට් කරනවා මේක ව්‍යාපාරයක් විදිහට දියුණු කරන්න කියලා හිතාගෙන. හැබැයි ගොඩක් වෙලාවට ඒ වගේ අවස්ථාවල ඒගොල්ලන්ට ගැටලු මතුවෙනවා. ඒගොල්ලන්ට තාක්ෂණික දැනුම තියෙනවා තමන්ගේ ප්‍රොඩක්ට් එක සම්බන්ධයෙන්. ඒගොල්ලෝ ටෙක් සයිඩ් එකේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන සයිඩ් එක වෙන්න පුළුවන්. ඒගොල්ලන්ට ඒ දැනුම තියෙනවා. නමුත් ඒගොල්ලන්ට ව්‍යාපාරයක් කියන්නේ ඒකම නෙමෙයි. ප්‍රොඩක්ට් එකම විතරක් නෙමෙයි. ඒගොල්ලන්ට මැනේජ්මන්ට් සම්බන්ධ අවබෝධයක් තියෙන්න ඕනේ. නෛතික කරුණු සම්බන්ධයෙන් අවබෝධයක් තියෙන්න ඕනේ. ෆයිනන්සස් ගැන අවබෝධයක් තියෙනවනේ. ඒ ඔක්කොම වුණොත් තමයි ඒගොල්ලෝ සාර්ථක වෙන්නේ. දැන් මේ නොදැනුවත්භාවය නිසා ගොඩක් ස්ටාර්ට්අප්ස් කඩාගෙන වැටෙනවා. මොකද ඒගොල්ලෝ එක්කෝ ලීගල් ප්‍රොසීඩියර්ස් හරියට ෆලෝ කරලා නැහැ. එහෙම නැත්නම් ෆයිනෑන්ෂල් රෙකෝඩ්ස් හරියට තියාගෙන නැහැ. දැන් අන්න ඒ වගේ නොදැනුවත්කම නිසා ඇතිවෙන ගැටලු තමයි ගොඩක් කට්ටියට මූලිකවම බලපාන්නේ. සමහර අය ලයිසන්ස් එකක් ගන්න ඕන එකට ලයිසන් එකක් අරගන්න නැතුව ව්‍යාපාරය දිගටම කරගෙන යනවා. කරගෙන ගිහිල්ලා අන්තිමට ගැටලුවකට අහු වෙනවා. අන්න ඒ වගේ දෙයක්. ඒක එකක්. තවත් සමහර කට්ටිය ඉන්නවා දැන් ඒ පළවෙනි කරුණ නොදැනුවත්කම. සමහර තව කට්ටිය ඉන්නවා ඕනකට වඩා දැනුවත්. ඒගොල්ලෝ නීතියට වංගු ගන්න හදනවා. සෝ උදාහරණයක් විදිහට සමහර කට්ටිය ඉන්නවා එම්ප්ලොයිස්ලාට දැන් ඔයගොල්ලෝ දන්නවා EPF ETF ගෙවන්න ඕනේ. ඒගොල්ලෝ බලනවා හරි මේක ගවර්න්මන්ට් එකට මෙච්චර ලොකු ගාණක් ගෙවන්න ඕනේ නැහැ.
අපි පොඩි ට්‍රික් එකක් දාමු කියලා ගොඩක් කට්ටිය කරන දෙයක් තමයි බේසික් එක කියලා පොඩි ගාණක් ගෙවනවා. ඊට පස්සේ allowance එකක් කියලා තව ගාණක් ගෙවනවා. අර බේසික් එකේ පොඩි ගාණට තමයි මේගොල්ලෝ EPF කැල්කියුලේට් කරලා ගෙවන්නේ. දැන් ඔතනදි ප්‍රශ්නයක් වෙනවා කම්කරු දෙපාර්තමේන්තුවේ ඉන්න නිලධාරීන් බොහොම දැනුගත් නිලධාරීන්. ඒගොල්ලෝ ගාවට වගේ ප්‍රශ්නයක් ගියපු ගමන් මේගොල්ලන්ට තේරෙනවා මේක මේ බොරුවක් කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ වෙන්නේ අර සම්පූර්ණ මුදලම සාමාන්‍ය දැන් EPF නම් සේවකයන්ගෙන් සහ සේවා යෝජකයන් දෙන්නගෙන් ගෙවන්න එපා. ඔව්. මේ දැන් සේවකයා ගෙවන මුදලත් එක්කම අවසානයේදී ගෙවන්න වෙන්නේ අර ව්‍යාපාරිකයාට අවුරුදු ගාණක් එක ෆයින් එකකුත් එක්ක. දැන් ඒ වගේ අමාරු වැඩන කට්ටිය ඉන්නවා දැනුවත් ඒ කියන්නේ නීතිමය අවශ්‍යතාවය පිළිබඳව දැනුමක් ඇතිව තිබිද්දිත් ඒගොල්ලෝ අර බොරුවක් කරන්න ගිහිල්ලා අමාරු වැටෙන අවස්ථා. ඔය අවස්ථාත් එකක්. ඒත් මට වැදගත්ම විදිහට එම්ෆසයිස් කරන්න ඕනේ මේ වෙලාවේදී තව දෙයක් තියෙනවා ව්‍යවසායකෙක් විදිහට වැදගත් වෙන කාරණයක් ගැටලු මතුවෙන. ඒ තමයි ගොඩක් ව්‍යවසායකයෝ වෘත්තිකත්වයක් වෙන කටයුතු කරන්නේ නැතිකම. ප්‍රොෆෙෂනලිසම් එකක් නැතිකම. දැන් උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ ව්‍යවසායකයෝ කියලා ගත්තාම මේගොල්ලෝ පටන් ගන්න යාළුවෝ සෙට් කට්ටියක් එක්ක එකතු වෙලා එහෙම තමයි ගොඩක් වෙලාවට ව්‍යාපාරයක් ආරම්භ වෙන්නේ. හැබැයි ඒගොල්ලෝ බලනවා මේ ව්‍යාපාරය කරගෙන යනකොටත් ඒ යාළුකම ඒ විදිහටම තියාගෙන යාළුවෝ වගේ ව්‍යාපාර කරන්න. ඒකෙදි ගොඩක් කට්ටිය ෆේල් වෙනවා. එහෙම අමාරුයි. ඒක කරන්න ගොඩක් අමාරුයි. මොකද එතෙන්දී දැන් ඕගොල්ලෝ මුලින්ම අරම කරන ස්ට්‍රක්චර් එකක් තෝරගන්න ඕනේ. ස්ට්‍රක්චර් එකක් තෝරගෙන ඒ ස්ට්‍රක්චර් එකේ වැඩ කටයුතු කරන ආකාරය වෘත්තිකත්වයක් අනුව තීරණය කරන්න ඕනේ. දැන් බෝඩ් මීටින් එකක් කියන්නේ යාළුවොත් එක්ක කරන සාදයක් නෙමෙයි. බෝඩ් මීටින් එකකදී ගන්න ඕන ප්ලෑන් එකක් තියෙනවා, අජෙන්ඩා එකක් තියෙනවා, ගන්න ඕන තීරණ තියෙනවා. ඒවා ඒ විදිහට තියෙන්න ඕනේ. දැන් ඒකේ වැදගත්කම මතුවෙන්නේ ඔයා තව ආයෝජකයෙක් හොයන වෙලාවට. දැන් උදාහරණයක් විදිහට ඔයා කම්පැනි එකක් ආරම්භ කරලා තිබිලා හැබැයි ඔයාට බෝඩ් මිනිට්ස් නැත්තම් ඔයාලගේ ෂෙයා හෝල්ඩර් මීටින්ග්ස් මිනිට්ස් නැත්තම් තව ආයෝජකයෙක් ඔයාට ආයෝජනය කරන්න එනකොට එයාට තේරෙන්නේ මොනවද කම්පැනි ඇතුලේ අවුරුදු ගණනක් වෙලා තියෙන්නේ කියලා. හැබැයි ඔයා වෘත්තිකයෙක් විදිහට කටයුතු කළා ඔයා හරියට ඒ රෙකෝඩ්ස් තියාගෙන තියෙනවා. ඔයාගේ ෆයිනෑන්සස් හරියට තියෙනවා නම් ඔයාගේ බෝඩ් මිනිට්ස් හරියට තියෙනවා නම් එතකොට අර අලුතෙන් එන පුද්ගලයා හැම වෙලේම ඩියු ඩිලිජන්ස් එකක් කරනවා ඉන්න කලින් කම්පැනියට ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න. එතකොට එයාට අවබෝධ වෙනවා මේ පුද්ගලයා බොහොම හොඳට මේ වැඩේ කරලා තියෙනවා. මේ කම්පැනි එකේ මේ ව්‍යවසායකයා බොහොම ප්‍රොෆෙෂනල්. එතකොට මටත් මෙයාට එක ලේසියෙන් වැඩ කරන්න පුළුවන් කියලා එයාට අවබෝධයක් එනවා. හරි? අන්න ඒ විදිහට වෘත්තිකෙක් විදිහට වැඩ කරන්න ඕනේ. කියන්නේ මුලින්ම දැනුවත්භාවයක් ඇති කරගන්න. දැනුවත්භාවයක් නැත්නම් නීතිඥයෙක් ගාවට යන ගණන්කාධිකාරියෙක් ගාවට යන්න ඒ දැනුම ලබා ගන්න. ඒ විදිහට වැඩ කටයුතු කරන්න. දිනිෂ්ක දැන් මං ඊළඟට එන්නේ ඔබට. දැන් මම මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් එම. දැන් සමාගමක් ලියාපදිංචි කරලා ඉවර වෙලා පළවෙනි මාස 24 වගේ ඇතුළතදී මොන වගේ දේවල්ද ඒ සමාගමට සම්බන්ධ වෙච්ච මේ අධ්‍යක්ෂකවරු එහෙම නැත්නම් මේ කොටස්කාරයෝ ඒගොල්ලෝ එකතු වෙලා මොන වගේ දේවල්ද කරන්න ඕනේ? අලෝක සමාගමක් සංස්ථාපනය වුණාට පස්සේ මූලික වශයෙන්ම අධ්‍යක්ෂක මණ්ඩලය විසින් ගන්න තීරණ. මේ ඔක්කොම ටික ලේඛනගත කරන්න ඕනේ. ඒ කියන්නේ අපි කියනවා බෝඩ් මීටින් මිනිට්ස් හැටියට අපි රෙකෝඩ් කරගන්න. ඔව්. මොකද මේකේ වැදගත්කම තියෙන්නේ සචින්ත කලින් කිව්වා වගේ මේක එක්තරා විදියක තමන් ගත්ත තීරණ පිළිබඳ දක්වන ලියවිල්ලක්. ඔව්. හැමෝම මේ තීරණත් එක්ක බැඳී සිටිනවා. සහ ඒ තීරණවල ආනිසංග වෙන පොසිටිව් and නෙගටිව් ඉෆෙක්ට් එක පිළිබඳ හැමෝම වගකීමකට බැඳී සිටිනවා. මම උදාහරණයක් ගත්තොත් ඇයි මේක වැදගත් වෙන්නේ කියලා සමාගම මූලික වශයෙන්ම කරන පළවෙනි පියවර තමයි බැංකු ගිණුම් විවෘත කිරීම. ඔව්. කරන්ට් account එකක් ගන්නවා. චෙක් පොතක් අරගෙන යම් මේකින් චෙක් පොතක් හරහා මේ චෙක් පත් නිකුත් කිරීමකදී යම් හේකින් අගතිදායක තත්ත්වයක් මතුවෙලා ඒ ගෙවීම පැහැරීමක් සිද්ධ වුණොත් මේ අධ්‍යක්ෂක මණ්ඩලයෙන් වග කියනවා. ඔව්. මේ වගේ ප්‍රශ්නගත කාරණාවලට මතුවෙන ගොඩක් වෙලාවට අර ක්‍රියාවලියෙන් පිට ගොඩක් වෙලාවට සිද්ධ කිරීම තුල සාමාන්‍යයෙන් කරන්නේ හරි අපි මේ විදිහේ තීරණයක් ගත්තා කියලා ලිඛිතව නැහැ. ගොඩක් වෙලාවට අර සෙක්‍රටරි කෙනෙක් ගාවට ගිහිල්ලා ඒ අදාළ ලියවිල් ඒ වෙලාවට කරන එක විතරයි. නමුත් මම යෝජනා කරන්නේ ව්‍යවසායකෙක් ඔබ වගකීමක් ගන්න අවදානමක් අරන් සාර්ථකත්වය යන ව්‍යවසායකෙක් හැටියට මේ හැම දෙයක්ම ලිඛිතව තියාගන්න. බෝඩ් මීටින් මිනිට්ස් ටික තියාගන්න. ආරම්භයේ සිට. පළවෙනිම දේ තමයි ඒක බෝඩ් මීටින් මිනිට්ස් ගන්න හැම තීරණයක්ම කණ්ඩායමක් වශයෙන් ඔයාලා වගකීමකට බැඳී සිටිනවා. මේක ඇත්තම ලොකු අවදානමක්. ඒ අවදානම අපි ලිඛිතව තබාගෙන කරන එක ඉතාමත් වැදගත්. දෙවෙනි කාරණාව තමයි ගිණුම් පවත්වාගෙන යාම. ඒ කියන්නේ බුක් කීපින්. අදාළ වෙච්ච ගනුදෙනු ආදායම් වියදම් පිළිබඳව ළඟ තබාගෙන ඒ ක්‍රියාවලියන් සිද්ධ කිරීම. මොකද වාර්ෂිකව අනිවාර්යයෙන්ම මූල්‍ය වාර්තා ෆයිනෑන්ෂල් රිපෝට්ස් අනිවාර්යයෙන්ම සමාගමක් හදන්න ඕන. ඔව්. ඒතකොට මේ ෆයිනෑන්ෂල් රිපෝට්ස් හදන්න නම් අදාළ විදිහේ ගිණුම් පවත්වාගෙන යාම බුක් කීපින් අනිවාර්යයෙන්ම ව්‍යවසායකයේ වගකීමක්. තුන්වෙනි කාරණාව තමයි බදු. බදු ගිණුමක් විවෘත කිරීම. ඔබ ආයතනය
ව්‍යාපාරයක් සිද්ධ කරනවා නම් අදාළ බදු ගිණුමක් විවෘත කරලා අදාළ බද්ධ ගෙවීම සඳහා තමයි ඇත්තටම අර ෆයිනෑන්ෂල් රිපෝට්ස් අවශ්‍ය වෙන්නේ. ඒක තමයි ටින් එක කියන්නේ නේද? ටැක්ස් රෙජිස්ට්‍රේෂන් නම්බර්. ඔව්. මොකද ව්‍යාපාරයක් ටින් නම්බරයක් අරගෙන තමන් බදු ගිණුමක් විවෘත කරලා තමන් තීරණය කරනවා රයිට් මගේ ව්‍යාපාරයේ මෙච්චර ලාභයක් ලැබුවා. මගේ ව්‍යාපාරයේ මෙච්චර වියදමක් කළා. අපි දැන් රජයට ගෙවිය යුතු බදු මේකයි. සමහර ව්‍යවසායකයන් සමහර ලාවට මේ බදු කියන ගොඩක් ලාට බයෙන් බදු ගිණුමක් විවෘත කරන්නේ නැතුව කටයුතු කරන අවස්ථා තියෙනවා. ඒ වගේම වෙන්නේ පස්සේ අවස්ථාවකදී ව්‍යාපාරය යම් ආකාරයක හොඳ තැනකට ආපු වෙලාවකදී මේ ප්‍රශ්න ඔක්කොම ආවොත් ව්‍යාපාරිකයාගේ අර අපි කියන peace of mind ව්‍යවසායකයට අවශ්‍ය වෙන්නේ peace of mind. ඒ නිසා ඔබ ව්‍යවසායක හැටියට මේ බදු කටයුතු කිරීම බදු අනුව ගෙවීම කරලා ඒ ගිණුම් පවත්වාගෙන යෑම ඉතාමත් වැදගත් කියලා මම කියනවා. ඊට අමතරව ගත්තොත් මාස 24ක් ආලෝක වා කිව්වේ. එතකොට annual returns කියලා එකක් තියෙනවා. මේ සමාගම් දෙපාර්තමේන්තුවේ ෆෝම් 15. මේ ෆෝම් 15 දී ඇත්තටම කරන්නේ වාර්ෂිකව වෙච්ච සිදුවීම්. සමාගමේ වෙච්ච කොටස් හිමිකාරීත්වය වෙච්ච වෙනස් වීම, අධ්‍යක්ෂකවරුන්ගේ වෙනස් වීම, වෙනස් නොවුනත් මේ ෆෝම් 15 කියන එක අනිවාර්යයෙන්ම රෙජිස්ටර් ඔෆ් කම්පනීස් වලට සබ්මිට් කරන්න ඕන. මොකද මේ සබ්මිට් කිරීමයි ගොඩක් වෙලාවට ව්‍යවසායකයන් මේ පොඩ්ඩක් කන්ෆියුස් වෙනවා. මේ ඇනුවල් රිටර්න්ස් කිව්වා මෙයාලා හිතන්නේ අපි මේ ආදායම් දෙපාර්තමේන්තුවත් එක්ක කරන මේ බදු තමයි මේ කතා කරන්නේ කියලා. නැහැ. ඔව්. ඒක ඒත් ඇනුවල් රිටර්න් එකක් එක ටැක්ස් රිටර්න්. ඔව්. මෙතන කතා කරන්නේ මේ සමාගමේ ලේකම්වරයා විසින් හදනවා ඒ ලියවිල්ල. අර අපි කියපු විදිහට දැන් තියෙන EROC සිස්ටම් එක හරහා තමයි මේ ඔක්කොම සිද්ධ වෙන්නේ. ඔව්. එතකොට සමාගමේ ඉන්න ඔඩිටර් කවුද? සමාගමේ කොටස්කරුවන් කවුද? කොටස්කාරී හිමිකාරීත්වයේ කොච්චර ෂෙයාර්ස් තියෙනවද? මේ සියලු සංක්ෂිප්ත දක්වලා මේ ෆෝම් 15 කියන එක සබ්මිට් කරන්න ඕන. ඊට අමතරව ඔබ ව්‍යාපාරිකයෙක් හැටියට ව්‍යවසායකයෙක් හැටියට සේවකීන් බඳවා ගන්නවා නම් සචින්ත කියපු පරිදි EPF ETF ගෙවීම මේ මාස 24 තුළ ඒව ලියාපදිංචි වීම සිද්ධ කරන්න ඕන. අපි හිතන්න ඕන ව්‍යවසායකයෙක් සමාගමක් පටන් ගත්තට පස්සේ වෙනම නෛතික පුද්ගලයෙක්. මේ පුද්ගලයාට අවශ්‍ය වෙන පරිබාහිර. ඒ කියන්නේ අපි ඉන්නවා නම් සේවකයන් සම්බන්ධව අපි කටයුතු කළ යුතුයි. ඒ සේවකයන් සම්බන්ධව EPF ETF. බාහිර පාර්ශවයන් වෙන ආදායම් දෙපාර්තමේන්තුවත් එක්ක අපි අදාළ ලියකියවිලි සම්බන්ධ කරලා බදු ගෙවීම කරන්න ඕන. රෙජිස්ටර් ඔෆ් කම්පනීස් වලට ෆෝම් 15 සබ්මිට් කරන්න ඕන. යම් හේකින් ආනයන අපනයන ශාස්ත්‍රයේ යොමු වෙච්ච ව්‍යවසායකයෙක් වෙන්න පුළුවන්. එතකොට කස්ටම්ස් එකේ. එතකොට ඒ කස්ටම් රේගුවත් එක්ක අදාළ ලියකියවිලි ඔක්කොම ටික රෙජිස්ටර් වෙලා ඒ විදිහට මම කියන්නේ විශේෂම ව්‍යවසායකයෙක් ඔබගේ ලියකියවිලි තබා ගැනීම සහ ඒවා ඩොකියුමන්ට් කිරීම ඉතාමත්ම වැදගත්. මේ මාස 24 තුල ඔබ පුරුදු වෙනවා ව්‍යාපාරයක් හැටියට තුන්වෙනි පාර්ශවයන් එක්ක කොහොමද නෛතිකව කටයුතු කරන්න කියලා. හරි. දිශ් බොහොම ස්තුතියි. දැන් මෙතනදී ඇත්තටම අපි හුඟක් වැදගත් කරුණු කාරණා ගොඩාක් දේවල් කතා වුණා. බිස්නස් එකක් එහෙම නැත්නම් ඔන්ටර්ප්‍රනර්ෂිප් වෙන්චර් එකක් හැටියට කරන් යද්දී මොන වගේ දේවල් වලටද අපි අපේ අවධානය යොමු කරන්න ඕනේ කියලා ඉවරලා. දැන් මම මෙතනින් එහාට ගිහිල්ලා සචින්තට එනවා පොඩ්ඩක් විතර වෙනස් තැනකට. දැන් අපි ගත්තොත් එහෙම දැන් මේක ඇත්තටම සචින්තගේ තියෙන ස්පෙෂාලිටි එක කියන්නේ සචින්ත වැඩිම දන්න කාරණයක් මේක. සාමාන්‍යයෙන් ආයෝජන අවස්ථා එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට් ඔපචුනිටිස් ඊට පස්සේ ඇක්විසිෂන්ස් එහෙම නැත්නම් අත්පත් කර ගැනීම වගේ දේවල් වලදී ව්‍යවසායකයෝ සැලකිලිමත් වෙන්න ඕන කරුණු මොන වගේද? මෙහෙම යාළුවෝ දැන් ආයෝජන අවස්ථාවක් හොයනවා කියන්නේ ගොඩක් වෙලාවට ව්‍යවසායකෙක් විසින් කරන දෙයක්. අත්පත් කර ගැනීමක් කරනවා කියන්නේ ගොඩක් වෙලාවට ඉන්වෙස්ටර් කෙනෙක් ඇවිල්ලා තව කෙනෙක්ව ඇක්වයර් කරන එක try කරන අවස්ථාවක්. දැන් මේකෙදි අපි මේ අවස්ථාවේදී ව්‍යවසායකයන්ට ફોකස් කරලා කතා කළොත් ව්‍යවසායකයෙක් මුලින්ම ආයෝජනයක් හොයනකොට ඒගොල්ලන්ට කරුණු කීපයක් වැදගත් වෙනවා. මුලින්ම ව්‍යවසායකයෙක් මම හිතන්නේ දැනගන්න ඕනේ ඒගොල්ලන්ගේ බිස්නස් එක. ඉන්සයිඩ් අවුට් ඕනම ආයෝජනයක් කරන්න කලින් තමන්ගේ බිස්නස් එක මොකක්ද? ඒකට තියෙන ෆුල් පොටෙන්ෂල් එක මොකක්ද කියන එක ගැන අවබෝධයක් තියෙනවා. ඊට පස්සේ ආයෝජකයෙක් හොයන්න කලින් එයාගේම ප්ලෑන් එකක් හදන්න ඕන ව්‍යවසායකයා මම මොනවටද මේ ආයෝජකයෙක් හොයන්නේ. සමහර ලාවට විශේෂඥ අවශ්‍යතාවයක් මත වෙන්න පුළුවන්. ඒ කියන්නේ එයාට ස්පෙෂලිටි එකක් විදිහට එයාගේ බිස්නස් එකේ ඩෙවලොප් කරන්න වෙන්න පුළුවන් එයා ආයෝජකයෙක් කියන්නේ. සමහර ලාවට මුදල් අවශ්‍යතාවය මත වෙන්න පුළුවන්. දැන් ඒ වගේ තමන්ගේ අවශ්‍යතාවය මත තමයි ඊළඟ ස්ටෙප් එක ගන්න ඕනේ. දැන් මගේ බිස්නස් එක ගැන මම දන්නවා. ඊළඟට මම මේ ප්ලෑන් එක මත තමයි මම ඉදිරි වසර කීපය තුළදී බිස්නස් එක ඩෙවලොප් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන පදනම මත තමයි ආයෝජකයෙක් හොයන්න ඕනේ. සමහර ලාට ඔයාගේ පදනම වෙන්න පුළුවන් මම මේක බිල්ඩ් කරලා මම විකුණලා යනවා. සෝ ඒ වගේ අවස්ථාවක ආයෝජකයා හොයන්න ඕනේ ඒ පදනම මත. ඊළඟ කාරණේ තමයි
දැන් ආයෝජකෙක් හොයනකොට අනිවාර්යෙන් අවසානයේදී ඔයාලට සිද්ධ වෙනවා ගිවිසුමකට ඇතුළත් වෙන්න. ඔව්. අලුත් ආයෝජකයෙක් එනවා නම් දැන් ඒ ආයෝජකයා මුලින්ම වගේ කම්පැනි දිහා බලනවා. සාමාන්‍යයෙන් අපි ඒකට කියනවා ඩියු ඩිලිජන්ස් එකක් කරනවා කියලා. ඔව්. ඒකෙදි කරන්නේ දැන් දිනුෂ් කිව්වා වගේ අර රික්වයර්මන්ට්ස් ලීගල් කම්ප්ලයන්ස් රික්වයර්මන්ට්ස් හරියට ඔක්කොම මේ සම්පූර්ණ කරලා තියනවද කියලා එයා හොයනවා. එයා බලනවා ඔයාගේ බෝඩ් මිනිට්ස් තියනවද, ඔයාගේ ලයිසන්සස් අරන් තියනවද, ඔයාගේ එම්ප්ලොයිස්ට හරියට ගෙවලා තියනවද? ඒ හැම දෙයක්ම එයා චෙක් කරනවා. දැන් ඔයා ආයෝජකයෙක් ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා මූලිකව කරන්න ඕනේ ඒ අදාළ කාරණා සන්තෘප්ත කරලා තියෙන්න ඕනේ මුලින්ම. සෝ එතකොට තමයි ඔයාට ලේසියෙන්ම ආයෝජකයෙක් වගේ එකට ගෙන ගන්න පුළුවන්. ඊළඟ කාරණේ තමයි මම වැදගත්ම දේ ඕනම අවස්ථාවකදී ඒ ආයෝජකයාත් එක්ක තමන්ගේ ගිවිසුම හොඳට නිගෝෂියේට් කරන්න. කිසිම වෙලාවක ආයෝජකයා දෙන ගිවිසුම නිකන් සල්ලි හම්බුන පළයට අස්සම් කරන්න යන්න හොඳ නැහැ. තමන් දැනගන්න ඕනේ ඇයි මේකට අපි යන්නේ? මට කොච්චර මුදලක් ඕනේද? මම ආයෝජකයව එක්සිට් කරන්න මම එක්සිට් වෙනවද? එහෙම නැත්නම් මම ආයෝජකයව යම් කිසි ආකාරයකින් මුදල් දීලා යම් කාලයකදී පිළිදි ගැනීමක් කරනවා. දැන් ඒව ඔක්කොම ඔයාගේ ආයෝජන ගිවිසුම ඇතුළත් කරන්න ඕනේ. දැන් ඔයාලට සාමාන්‍යයෙන් කියනවා දැන් සාමාන්‍ය විවහාරය හරහාදී put options කියලා දානවා. call options කියලා දානවා. දැන් ඒකෙදි වෙන්නේ දැන් call option එකදී ඔයා කරන්නේ ඔයා option එකක් තියාගන්නවා agreement එකේ මට මේ අවස්ථාවේ ඔයාගේ shares විකුණන්න. ඒ කියන්නේ අවුරුදු 5කින් ඔයා මට මේ මොහොතේදී shares ඒ අදාළ price එකට විකුණන්න ඕනේ කියලා ඔය agreement එකට එනවා. ඔයා ඒ ආයෝජනය කරන අවස්ථාවේදී. දැන් ඒ වගේ දේවල් තියෙනවා. සමහරවිට දැන් ඔයා මේ ආයෝජනයෙන් පස්සේ minority shareholder කෙනෙක් වෙනවා නම් දැන් මොකද වෙන්නේ? අර ආයෝජකයා විකුණලා ගියොත්. දැන් ඒ වගේ වෙලාවට ඔයාට options තියෙනවා. drag along tag along clause කියලා සාමාන්‍යයෙන් අපි සඳහන් කරන දැන් එයා විකුණන වෙලාවට ඔයාගේ shares ටිකත් විකුණන්න ආයෝජකයාට බල කරන අවස්ථාවල් තියෙනවා. දැන් ඒ වගේ clauses ඔයා ඒ agreement එකට දාන්න ඕනේ. so මම කියන්නේ මුලින්ම තමන්ගේ ව්‍යාපාරය ගැන දැනගන්න, තමන්ට හොඳ plan එකක් තියාගන්න, negotiate කරන්න. හොඳට negotiate කරන්න agreement එක. හරි මේක ඇත්තට හුඟක් සෑහෙන වැදගත් කාරණයක් ගැන අපි කතා වුණේ මෙතනදී. මොකද හුඟක් වෙලාවට වෙන ප්‍රශ්නයක් තමයි ඔය ඉන්වෙස්ට්මන්ට් එක ආවයින් පස්සේ අපේ ඉන්න ව්‍යවසායකයෝ හුඟක් වෙලාවට ගිහිල්ලා ගන්නවා එක්කෝ BMW 5 series එකක් එහෙම නැත්නම් ඔය තව මොකක් හරි වගේ දෙයකට වියදම් කරනවා. හැබැයි බිස්නස් එක සම්බන්ධයෙන් හුඟක් දේවල් වලට අවශ්‍ය කරන දේවල් වෙන්නේ නැහැ. ඉතින් මේවා ඇත්තටම සෑහෙන බරපතල ප්‍රශ්න. මේවා අපි නිතරම දැකලා තියෙන දේවල්. හැබැයි වැඩේ කියන්නේ මේවා සම්බන්ධයෙන් මේ විදිහට කතා කරන අවස්ථා හරි අඩුයි. දැන් මම ඊළඟට එන්නේ ඇත්තටම මේ හා සම්බන්ධ වෙච්චම තවත් කාරණයක් ගැන. දිනුෂ්ක දැන් මේ කොටස් හිමියන්ගේ ගිවිසුමක් එහෙම නැත්නම් shareholder agreement එකක් කියන්නේ මොකක්ද? ඊට පස්සේ මේ ඇයි මේ shareholder agreement එකක් වැදගත් වෙන්නේ? මොකද දැන් අපි ඉස්සෙල්ලා කතා කරා form 18 form 19 ඊට පස්සේ articles of association ඔය වගේ ගොඩක් දේවල් ගැන. හැබැයි අපි කිසිම වෙලාවක මේ shareholder agreement එක ගැන කතා කරේ නැහැ. මොකද්ද මේ? ඇයි මේක වැදගත්? අලෝක shareholders agreement එකක මූලික අරමුණ තමයි සමාගමක ඉන්න කොටස්කරුවන් අතර කොහොමද එයාලා කටයුතු කරන්නේ කියන කාරණාව. ඔව්. ඔබ කොටස්කරුවෙක් සමාගමේ හිමිකරුවෙක්. එතකොට මේ කොටස්කරු හිමිකරු තවත් කොටස්කරුවෙක් එක්ක එකඟතාවයක් ඇති වෙන්න ඕන. ප්‍රධාන වශයෙන්ම මම කොහොමද කොටස්කරුවෙක් වශයෙන් ඔබගේ අපේ ව්‍යාපාරයට සම්බන්ධ වෙන්නේ? ඔව්. ඒක ඔබ කළමනාකරණයට දායක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ සේවකයෙක් වශයෙන් සමහරලාවට හිමිකරුම සමාගමේ CEO වෙන අවස්ථා තියෙනවා. ඔව්. ඒතර ඒ භූමිකාව කොහොමද කටයුතු කරන්න කියන කාරණාවත් ඈඳා ගන්න පුළුවන්. ඔව්. එහෙම නැත්නම් විශේෂයෙන්ම මේ වාසිය ගත්තොත් කොටස් ගිවිසුම කියන්නේ සමාගම් shareholders agreement එක කොටස්කරුවන්ගේ ගිවිසුමක වාසිය තමයි ප්‍රශ්නගත කාරණාවකදී විශේෂයෙන්ම කොටස්කරුවන් අර විවාහය වගේ ආරම්භ වෙලා දික්කසාදයෙන් අවසන් වෙනවා වගේ ව්‍යාපාරෙත් ඔය පටන් ගන්න අය අතර යම් යම් අර්බුද ඇති වෙන්න පුළුවන්. එතකොට මේ කොහොමද ව්‍යවසායකයා ව්‍යාපාරයෙන් ඉවත් වෙන්නේ කියන කාරණාව අපි කියන එක්සිට් එක වෙන්නේ කොහොමද කියන කාරණාව ඉතාමත්ම හොඳින් shareholders agreement එක හදන්න පුළුවන්. සචින්ත කිව්ව විදිහට අර put option එක දාන්න පුළුවන්. අපි තුන්දෙනා හිතන්න ආලෝක අපි තුන්දෙනා තමයි කොටස් කරුවා. යම් හේකින් මට හිතෙනවා මම මේ ව්‍යාපාරේ තවදුරටත් ඉන්න එක තේරුමක් නැහැ. එතකොට මට අයිතියක් තියෙන්න ඕනේ මේ ව්‍යාපාරෙන් අයින් වෙන්න. ඔව්. එතකොට තමයි මට ව්‍යාපාරයෙන් shareholders agreement එකක් තියෙනවා නම් අපි තුන්දෙනා දැන් කතා නොකලත් අපිට පුළුවන් ප්‍රශ්නේ ඒ ලිඛිත ලියවිල්ල ප්‍රකාරව විසඳ ගන්න. ඔව්. ඒක ලොකුම අවස්ථාවක් තමයි shareholders agreement එක. ඊට අමතරව කොහොමද තව කොටස්කරුවෙක්ව ගෙන්ව ගන්න? අපි තුන්දෙනාට අමතරව තවත් ආයෝජකයෙක් එන්න බලාපොරොත්තු වෙනවා.
ඔව්. ආයෝජකයෙක් එනකොට කොහොමද අපි ඒකට ෆැසිලිටේට් කරන්න කියන කාරණාවත් ෂෙයාර් හෝල්ඩර්ස් ඇග්‍රීමන්ට් එකේ දාන්න පුළුවන්. එතකොට ප්‍රධාන වශයෙන් ගත්තොත් මම දකිනවා ෂෙයාර් හෝල්ඩර්ස් ඇග්‍රීමන්ට් එකක ව්‍යාපාරයට පාර්ශවකරුවන් කොහොමද දායක වෙලා කටයුතු කරන්නේ කියන කාරණාව සහ ප්‍රශ්නයක් ආවොත් කොහොමද ඒ ප්‍රශ්නේ විසඳා ගන්නවා කියන කාරණාව ඔව්. සහ ආයෝජකයෙක් එනවා නම් ආයෝජකයා එන්නේ කොහොමද ආයෝජකයාගේ කටයුතු කරන්නේ කොහොමද කියන කාරණාව ඉතාමත්ම හොඳින් මේ ෂෙයාර් හෝල්ඩර්ස් ඇග්‍රීමන්ට් එකේ කියන්න පුළුවන්. මොකද ආලෝක තව අපි තුන්දෙනාට අමතරව තව ආයෝජකයෙක් එනවා කියන්නේ දැන් මෙතන කොටස්කරුවන් තුන්දෙනෙක් නෙමෙයි කොටස්කරුවන් 4 දෙනෙක්. ඔව්. අපි හැමෝගෙම කොටස් හිමිකාරීත්වය ප්‍රතිශතයෙන් අඩු වෙනවා. ඔව්. එතකොට ෂෙයාර් හෝල්ඩර්ස් ඇග්‍රීමන්ට් එකක් ෆැසිලිටේට් කරනවා කොහොමද මේ වගේ ඩයලූෂන් අපි කියන කොටස් ඩයලූට් වෙන එක කොහොමද ලස්සනට අපි කරන්න කියන්නේ. ඒ නිසා ව්‍යවසායකයට හිතන්න පුළුවන් ඔප්ෂන් එකක් තමයි ෂෙයාර් හෝල්ඩර්ස් ඇග්‍රීමන්ට් එකක් තියීම. අනිවාර්ය දෙයක් නොයි. හරි. දිරිෂ්ක බොහොම ස්තුතියි ඒ විස්තරය අපිට දැනගන්න ලබා දුන්නට. දැන් මම ඊළඟට යනවා මේ දැන් අපි ෂෙයාර් හෝල්ඩර් ඇග්‍රීමන්ට් එක ගැන කතා කරානේ. ඒ වගේම තව හුඟක් දේවල් අදාළ වෙනවා මේ බිස්නස් එකක් කරගෙන යද්දී. වෙන්චර් එකක් කරගෙන යද්දී. දැන් මෙතනදී අපි හුඟක් වෙලාවට කතා කරනවා NDAs ඒ කියන්නේ non disclosure agreements ඊට පස්සේ අවබෝධතා ගෙවසුම් ඒ කියන්නේ memorandums of understanding ඊට පස්සේ අපි තව කතා කරනවා agreements වගේ දේවල් ගැන. හැබැයි හුඟක් වෙලාවට මේවා වෙන්නේ අපි සාමාන්‍යයෙන් ව්‍යවසායකයෝ හැටියට අපි හුඟක් වෙලාවට මේවා අර ටෙම්ප්ලේට්ස් විතරයි පාවිච්චි කරන්නේ. කොහෙන් හරි තියෙන එකක් ඩවුන්ලෝඩ් කරන අපිට ගැලපෙන විදිහට එක හදාගෙන නම් ගම් ටික වෙනස් කරලා ඔන්න පාවිච්චි කරන එක NDA එකක් එහෙම නැත්නම් MOU එකක් කොහොම කියලා. හැබැයි මේවා හරි විදිහට බොහෝම නිර්මාණශීලීව ක්‍රියේටිව්ලි පාවිච්චි කරන්න පුළුවන් දේවල්. සජින්ත කොහොමද මේවා මේ විදිහට පාවිච්චි කරන්නේ? කොහොමද මේ සම්බන්ධයෙන් නිර්මාණශීලී වෙන්නේ? ඔව් ආලෝක දැන් ඒක ඇත්තටම මම ස්ටාර්ට්අප්ස් වල දැකලා තියෙන ලොකුම දුර්වලකමක් තමයි දැන් ඒගොල්ලෝ ගොඩක් වෙලාවට බලාපොරොත්තු වෙනවා ලෝයර් කෙනෙක් ගාවට ගිහිල්ලා ඇග්‍රීමන්ට් එකක් නෙගෝෂিয়েට් කරන්න යන්නේ නැහැ. කෙලින්ම ඉන්ටර්නෙට් එකෙන් යනවා ඩවුන්ලෝඩ් කරනවා අස්සම් කරනවා. NDA එකක් නම් ගොඩක් වෙලාවට කට්ටිය කරන්නේ ඔකම තමයි. දැන් සමහර NDAs මම දැකලා තියෙනවා ඒක ඒගොල්ලෝ කියවලත් නැහැ කියලා හොඳට තේරෙනවා. සමහර ලාවට NDA එකේ තියෙනවා ගවර්නින් ලෝ එක. කියන්නේ NDA එකට බලපවත්නා නීතිය මේ කැලිෆෝනියා ලෝ එක කියලා. සෝ ඒ වගේ කොහොමද ඒ තරම්වත් අවබෝධයක් නැතුව තමයි ගොඩක් කට්ටිය ඕක කරන්නේ. දැන් ගිවිසුමක් ගත්තාම වර්ග කීපයක්. දැන් ඔයා කියපු කතාවේදී කියවුණා දැන් shareholders agreement, NDAs ඒවා ඔක්කොම ගිවිසුම්. හැබැයි අවබෝධතා ගිවිසුමක් එහෙම නැත්නම් MOU එකක් කියන්නේ ගොඩක් වෙලාවට binding document එකක් නෙමෙයි. ඒක ඔයා කරන්නේ අවබෝධතාවයේ සටහන් කිරීමක් විතරයි. එතෙන්දී ඔයාලා බයින්ඩ් වෙන්නේ නැහැ ඒ තියෙන කන්ඩිෂන්ස් මත. හැබැයි ඔයාලා ගිවිසුමක් කුමන වර්ගයේ අනිත් ගිවිසුමකට ගියත් එතෙන්දී ඔයාලා බයින්ඩ් වෙනවා. ඒ වගේ වෙලාවකට දැන් උදාහරණයක් විදිහට ඔයා ආයෝජකයෙක් හොයනවා නම් ඒ වගේ අවස්ථාවල භාවිතා කරන්න පුළුවන් ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. දැන් ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එක එන දැන් ඒක ගොඩක් වෙලාවට ස්ට්‍රක්චර් කරන්නේ ඔයාගේ ට්‍රාන්සැක්ෂන් එකේ හැටියට තමයි මොන වගේ ඇග්‍රීමන්ට්ස් තවට භාවිතා කරන්න ඕනේ කියලා. දැන් උදාහරණයක් විදිහට ඔයා ඉන්වෙස්ට්මන්ට් එකක් ගන්නවා නම් ඒ ඉන්වෙස්ට්මන්ට් එක සමහර වෙලාවට එකපාර නොවෙන්න පුළුවන්. හරි කොටස් වශයෙන් එන්න පුළුවන්. දැන් ඒ වගේ වෙලාවකට අපි යනවා ඉන්වෙස්ට්මන්ට් ඇග්‍රීමන්ට් එකක් එක්ක. සමහර වෙලාවට දැන් රයිට් සේල් එකක් වගේ ඔයාගේ ෂෙයාර් සේල් කරනවා එහෙම නැත්නම් තව කෙනෙක් පර්චේස් කරනවා ඒ වගේ වෙලාවට ඔයා යනවා ෂෙයාර් පර්චේස් ඇග්‍රීමන්ට් එකකට. එහෙමත් නැත්නම් දැන් සමහර අවස්ථා තියෙනවා දැන් ඔයා හිතන්න සමහර බිස්නසස් තියෙනවා බිස්නස් යුනිට් කීපයක් තියෙනවා. දැන් ඔයා ඇග්‍රිකල්චර් ප්‍රොඩක්ට් එකක් කරනවා ඊට අමතරව ෆෘට් ප්‍රොසෙසින් එකක් කරනවා. දැන් ඔයාගේ ඔය දෙකම කරන්නේ එක කම්පැනි එකේ. හිතන්න ඔයාට ඕකෙන් කොටසක් විකුණනවා. දැන් ඔයා හිතනවා මම ඇග්‍රිකල්චර් වලට ફોකස් කරනවා මම ෆෘට් ප්‍රොසෙසින් වලට ફોකස් කරන්නේ නැහැ කියලා. දැන් ඒ වගේ වෙලාවක ඔයාට භාවිත දැන් ඔයාට ඒකෙන් ඒ බිස්නසෙන් අයින් වෙනවා. හැබැයි ඔයාට තියෙන එක කම්පැනියයි. ඔයා කැමති නැහැ ඒක විකුණන්න. ඔයා වෙන කෙනෙකුට ඒක ෂෙයාර්ස් දුන්නට ඔයාට වැඩක් නැහැ. දැන් මේ වගේ අවස්ථාවක ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ඇසෙට් සේල් එකක් විදියට. ඒ කියන්නේ ඔයා මේ බිස්නස් යුනිට් එක ගලවලා අයින් කරලා වෙන එක්කෙනෙකුට ඒකට අදාළ ඇසෙට්ස් ටික ඩිමාකේට් කරලා ඒ ඇසෙට්ස් ටික විතරක් විකුණනවා. ඒකේන මුදල් ඔයා ව්‍යාපාරය ඇතුළට ගන්නවා. ඔයා ඒ මුදල් භාවිත කරලා ඔයාගේ ඇග්‍රිකල්චර් බිස්නස් එක ඩෙවලොප් කරනවා. දැන් ඒ වගේ එක එක ට්‍රාන්සැක්ෂන් එකේ හැටියට තමයි ඔයා ඇග්‍රීමන්ට් එකට එන්න ඕනේ. ඒ එක එක ඇග්‍රීමන්ට් එකට අදාළ කාරණා තියෙනවා. මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ ට්‍රාන්සැක්ෂන් එක ස්ට්‍රක්චර් කරගන්න ඕනේ. ඊට පස්සේ බලන්න ඕනේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. දැන් NDA එකක් ගත්තාම ඔයාට පුළුවන් දැන් NDA එකක් භාවිතා කරන්න ගොඩක් කටේ භාවිතා නොකරන අවස්ථාවක් තමයි ඔය ආයෝජකෙක් වෙනකොට ආයෝජකයට ගිහිල්ලා ඔයාගේ කම්පැනි තියෙන සියලු රහස් කියන කිසිම NDA එකක් නැතුව. ඒක ලොකු දුර්වලකමක් අපේ කට්ටියගේ තියෙන. දැන් එතෙන්දී ඔයා කරන්න ඕනේ මුලින්ම ඔයා මේ සාකච්ඡාව ආරම්භ කරන්න කලින් ඔයා NDA එකට එන්න ඕනේ. එතකොට අර ආයෝජකයාට ඔයා දෙන දත්ත පාවිච්චි කරන්න බැරුව යනවා. එයාගේ ප්‍රයෝජනය සඳහා. දැන් ඒ වගේ අවස්ථාවල් ගැන ඔයා දැනුවත් වෙන්න ඕනේ. මම කියන්නේ මුලින්ම ඔයාගේ ස්ට්‍රක්චර් එක තීරණය කරන්න. ඊට පස්සේ
ඒ ස්ට්‍රක්චර් එකට අදාළ විවිධ ගිවිසුම් වර්ග තියෙනවා. ඒ අදාළ නීතිඥයෙක් හරි ඒ වගේ කෙනෙක් ගාවට ගියාම ඔයාට ඒ අවශ්‍ය නැදුම ඔයාට ලබා දෙයි මොන වගේ එකක්ද පාවිච්චි කරන්න ඕනේ කියන එක. හරි. සජිත බොහොම ස්තුතියි දැන් අදාළ දැනුම අපිට ලබා දුන්නට. දැන් අපි මේත් එක්කම අපි යන් ඊළඟ ප්‍රශ්නෙට මේ ගාම. දැන් හුඟක් වෙලාවට මුල් කාලීන බිස්නසස් වලට, ඒ කියන්නේ early stage businesses වලට තියෙන හුඟක් ලොකු ප්‍රශ්නයක් තමයි කොහොමද මේ සේවකයෝ බඳවගන්නේ. මොකද එච්චර ලොකු මුදලක් නැහැ. එතකොට අර හුඟක් වෙලාවට තියෙන ප්‍රශ්නයක් තමයි හරි මම එක්කෙනෙක් අදගත්තොත් මෙයාට රුපියල් 30000ක පඩියක් ගෙවනවා නම් ඊට පස්සේ EPF ETF තව 120ක් එකතු වුණායින් පස්සේ මේ කෙනාට මම කොහොමද මාස 6ක් යනකම් පඩි ගෙවන්නේ. ඔන්න වගේ ප්‍රැක්ටිකල් ප්‍රශ්න. ඊට පස්සේ මුදල් කොහොමද අපි පරිහරණය කරන්නේ, මුදල් මැනේජ් කරන්නේ කොහොමද? ඔය වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා මේ මුල් කාලීන බිස්නසස් වලට. දිනුෂ්ක මම ඔයගෙන් අහන ප්‍රශ්නේ ස්ටාර්ට්අප්ස් එහෙම නැත්නම් කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරවලට මේ වගේ තියෙන ප්‍රශ්න විසඳ ගන්න නීතිමය වශයෙන් මොනවාද අපිට ගේන්න පුළුවන් ඔප්ෂන්ස්? එහෙම නැත්නම් ගේන්න පුළුවන් අපිට තෝරා ගැනීම මොන වගේ දේවල්ද? ආලෝක ඉතාමත් හොඳ ප්‍රශ්නයක්. විශේෂයෙන්ම ව්‍යවසායකයෙක්ට අඩුවෙන් මූල්‍යමය වශයෙන් ආයෝජනය කරලා ශ්‍රමදායකත්වය පාර්ශවයන්ගෙන් ගන්න පුළුවන් නම් ඒ කියන්නේ එම්ප්ලොයිස් ලගේ අපිට භාවිතා කරන්න පුළුවන් ලියවිල්ලක් තමයි එම්ප්ලොයි ෂෙයා ඔප්ෂන් ප්ලෑන්. ඔව්. ඒ කියන්නේ ඉන්න අපේ සේවකයින්ට කොටස් සමාගමේ නිකුත් කිරීම හරහා එයාලට සමාගමේ අර ලාභයනුත් කොටසක් දෙන්නම් කියන ඒ අභිමතාර්ථයත් එක්ක කටයුතු කරන්න පුළුවන් ලියවිල්ල. ඔව්. මේ එම්ප්ලොයි ෂෙයා ඔප්ෂන් ප්ලෑන් එක හරහා ව්‍යවසායකයෙක් කෙනා ඔයාට පුළුවන් වෙනවා ඒ ව්‍යවසායකයාගේ කමිට්මන්ට් එක වැලිව් කරන්න. ඔබ මාස 6ක් අපිත් එක්ක මෙච්චර මුදලකට ඉන්න නමුත් අපි සමාගමේ කොටස් වශයෙන් හිමිකාරීත්වයේ වශයෙන් අපි ඔයාට මෙච්චර ප්‍රතිශතයක් දෙනවා. අපි ගොඩක් දැක්කොත් ලෝකයේ තියෙන ගොඩක්ම දැන් ප්‍රචලිත වෙච්ච Facebook ආයතනයේ ආරම්භය ගත්තත් මේ මුල් කාලීනව මේ එකතු වෙච්ච සමහර අය සේවකයන් වශයෙන් එකතු වෙච්ච අයට කොටස් දීමක් සිද්ධ කළා. මොකද එයාලා තමයි මුල්ම අය ව්‍යවසායකත්වයේ මේ ගමනේදී මුල්ම කාලේ හරිම අමාරුයි. අනිවාර්යයෙන්. සල්ලි නැහැ. අපිට ස්ථානයක් නැහැ. ඉතින් ඒ වගේ කටුකත්වයේ වැඩ කරන අයට අනිවාර්යයෙන්ම දෙන්න පුළුවන් හොඳම දේ තමයි එම්ප්ලොයි ෂෙයා ඔප්ෂන් ප්ලෑන්. ඕන්ව සමාගමේ කොටස්කාරීත්වය දෙන්න. ඒ කොටස්කාරීත්වය දීම තුළ ඔයාලට පුළුවන් වෙනවා ඔවුන්ගෙන් සමාගමට විසින් ගිය යුතු මූල්‍යමය අගයට සමාන වෙන අගයක් කොටස් වශයෙන් උන්ට දෙන්න. මේකෙදි තියෙන ව්‍යවසායකයන් තියෙන ලොකු බය තමයි යම් හේකින් මට පරිපාලනයෙන් මගෙන් මිදෙයිද? මගේ පාලනයෙන් සේවකයන් මේක අයිති ප්‍රයෝජන ගනීද? ඔබ එහෙම හිතනවා නම් ඔබට එහෙම යම් ආකාරයක ප්‍රශ්නයක් තියෙනවා ඔබට භාවිතා කරන්න පුළුවන් මේ එම්ප්ලොයි ෂෙයා ඔප්ෂන් ප්ලෑන් එකේදී අපි කියනවා different types of shares. මොකද කොටස් කිව්වහම කොටස් වර්ග තියෙනවා ආලෝක. ඡන්ද බලය තියෙන, ඡන්ද බලය නැති, voting, non voting. එතකොට ඔබට භාවිතා කරන්න පුළුවන් නිශ්චන්ද කොටස් නිකුත් කිරීම. එහෙම නැත්නම් preference කොටස්, සුවිශේෂී වෙච්ච කොටස්. ඒ කියන්නේ ඔබ කොටස් නිකුත් කරනවා අදාළ සේවකයාට. යම් අවස්ථාවකදී ඔබට ඒක මිලදී ගැනීමට හැකි වෙන විදිහේ කොටස් තමයි ඔබ නිකුත් කරන්නේ. උදාහරණයක් ගන්න මුල් කාලේ හැමෝටම අමාරුයි. නමුත් සමාගම තීරණය කරන එම්ප්ලොයි ෂෙයා ඔප්ෂන් ප්ලෑන් එකක් යටතේ අපි ඉන්න සේවකයන්ට අපි මෙච්චර වැලියු එකක් යටතේ කොටස් නිකුත් කරනවා. එතකොට ඒ එම්ප්ලොයි ෂෙයා ඔප්ෂන් ප්ලෑන් එකේම කියන්න පුළුවන් අපි කවදා හරි මිලදී ගැනීමක් කරනවා නම් ඒ මිලදී ගැනීම කරන්න කීයටද? ඒ ඔක්කොම ටික සවිස්තරාත්මකව දාන්න පුළුවන්. අනිවාර්යයෙන්. මම දකින්නේ මේ එම්ප්ලොයි ෂෙයා ඔප්ෂන් ප්ලෑන් එක හරහා ව්‍යවසායකයට පුළුවන් වෙනවා සේවකයත්ව ව්‍යාපාරයේම කොටස්කරුවෙක් කරන්න. ඔහුගේ දායකත්වය වැඩියෙන් ගන්න, මොටිවේට් කරන්න, ලෝයල් කරන්න. මොකද මේවා ව්‍යවසායකයට මාර වැදගත් ආලෝක. අනිවාර්යයෙන්. මම හිතනවා ඒක හොඳ අවස්ථාවක් සේවකයන්ව සම්බන්ධ කරගන්න පුළුවන් ප්‍රොඩක්ටිවිටි එකට. දිනුෂ්ක කිව්ව කතාව ඇත්තටම සෑහෙන වැදගත්. මොකද හුඟක් වෙලාවට අපි ස්ටාර්ට්අප්ස් එක්ක වැඩ කරද්දී අපි කියන දෙයක් තමයි ඕගොල්ලෝගේ පළවෙනි එම්ප්ලොයිස්ලා ඇත්තටම කම්පැනි එකට ජොයින් වෙන්නේ. එහෙම නැත්නම් තමන් එක්ක මේ ගමන යන්න ජොයින් වෙන්නේ ඒගොල්ලෝ මේ ගමන ගැන විශ්වාසයක් තියෙන හින්දා. ඒ වගේම ඒගොල්ලෝ සෑහෙන ලොකු රිස්ක් එකක් ගන්නවා. එක්කෝ ඒගොල්ලෝ ඒ වෙන රස්සාවක් දාලා එන්නේ. එහෙම නැත්නම් ඒගොල්ලෝ අලුතෙන් ඕගොල්ලොත් එක්ක ගමනක් පටන් ගන්නවා. එතකොට ඇත්තටම ව්‍යවසායකයා හැටියට ඔබත් ඒ වගේම ඔබත් එක්ක එකතු වෙන මේ කට්ටියත් ගන්න රිස්ක් එක සෑහෙන ලොකුයි. ඒ හින්දා අපි හුඟක් වෙලාවට කියන්නේ මේගොල්ලොන්ට අනිවාර්යෙන්
එම්ප්ලොයි ෂෙයා ඔප්ෂන් එකක් දෙන්න. හැබැයි ඒක දෙනකොට මේක වෙස්ටින් පීරියඩ් එකක් එක්ක දෙන්න. දැන් මේ වෙස්ටින් පීරියඩ් එක කියන්නේ මොකක්ද කියලා ඉවරලා අපි මෙතන කතා කරනවට වඩා මේක අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් කතා කරන එක වඩා සුදුසු කියලා මම හිතනවා. ඉතින් ඒ විස්තර ටික අපි එතන දක්වන්නම්. ඊට පස්සේ මම දැන් යනවා සචින්තට. සචින්තගෙන් මම අහන ප්‍රශ්නේ තමයි හරි. දැන් හුඟක් වෙලාවට අපි මේ කතා කරනවානේ ඇග්‍රීමන්ට්ස් එහෙම නැත්නම් අපි පාර්ට්නර්ෂිප්ස් පටන් ගන්නවානේ. දැන් ලංකාව ඇතුළේ වගේම ලංකාවේ එළිය ඉන්න අයත් එක්කත් අපි මේ ඇග්‍රීමන්ට්ස් පටන් ගන්නවා. විශේෂයෙන් ගත්තොත් එimhe විදේශීය හවුල්කාරයන් එක්ක එහෙම නැත්නම් ෆොරින් පාර්ට්නර්ස්ත් එක්ක ගිවිසුම් ගහද්දී ඇග්‍රීමන්ට්ස් ගහද්දී ව්‍යවසායකයෙක් හැටියට අපි මොන වගේ දේවල්ද දැනන් ඉන්න ඕනේ. මෙහෙම යාළුවෝ ඒකෙදි මූලිකම කාරණය තමයි ඔයා තීරණය කරන්න ඕනේ මොන කාරණයක් මතද මේ කිවිසුමට ඔයා එළඹෙන්නේ කියන එක. දැන් උදාහරණයක් විදිහට සරලම විදිහට ඔයා ව්‍යාපාරික normal ව්‍යාපාරික කටයුතු සඳහා trade related agreement එකක් නම් ගහන්නේ. ඒකට තියෙන ස්ට්‍රක්චර් එක ටිකක් වෙනස්. එතකොට ඔයා trade conditions දානවා, ඔයාගේ payment conditions දානවා, කොහොමද payment එන්නේ LC එකකින්ද, ඒ වගේ ඒ process එක දානවා. දැන් ඇත්තටම ව්‍යවසායකයෙක් විදිහට අපි අද ව්‍යවසායකයෝ ගැන කතා කරනවා නම් මම වැඩිපුර ફોකස් කරලා කියන්නම් ඔයාලට කොහොමද විදේශිකයෙක්ගේ හරහා ආයෝජනයක් තමන්ගේ කම්පැනි එක තුළ ලබා ගන්න නම් මොනවද වැදගත් වෙන්න ඕනේ කියලා. දැන් එතෙන්දී මූලිකම දේ තමයි exchange control කියන එක. එහෙම නැත්නම් විනිමය පාලනය කියන එක. දැන් ඔයාට පිටරටින් ආයෝජනයක් එනවා නම් ඔයා වෙන ආයෝජකෙක් හොයාගත්තා නම් ඒ ආයෝජනේ එන්න ඕන විදිහක් තියෙනවා රටට. ඒක සාමාන්‍යයෙන් මූලිකම කටයුතු වෙන්නේ exchange control එක හරහා. දැන් ඒ ආයෝජනේ අනිවාර්යෙන් ඉන්න ඕනේ inward investment account කියලා account එකක් තියෙනවා. ඒ account එක හරහා ආවොත් විතරයි නිසි පරිදි නීතිය අනුකූලව රට තුළට ආපු මුදලක් වෙන්නේ. ඒ වගේ මුදල් තමයි ඔය හැම වෙලේම ඔයාගේ ආයෝජන ලබා ගන්න. දැන් කවුරු හරි ඇවිල්ලා කිව්වොත් මට සල්ලි බෑග් එකක් තියෙනවා මම ඩොලර්ස් ගෙනල්ලා තියෙන බෑග් එකේ ඔයා ඒක මේ ආයෝජනය කළා ඔයාගේ ව්‍යාපාරයට ගන්නලා ගොඩක් වෙලාවට ඔයා ඒක සැකසහිත දෙයක්. ඒක වෙන්නේ නැහැ කවදාවත්. නිසි ආයෝජකේ නීති අනුකූල ආයෝජකේ කවදාවත් බෑග් එක සල්ලි අරන් ගිහලා ඔයාට දෙන්නේ නැහැ. ඒ වගේ වෙලාවට ගොඩක් වෙන්නේ ඒ වගේ ඉන කට්ටිය මනි ලොන්ඩරින් වලට එන කට්ටිය. ගොඩක් වංචනික ක්‍රියාවල් වලට එන කට්ටිය. දැන් ඒ වගේ එකකට ඔයා සල්ලි වලට තියෙන මේ අවශ්‍යතාවයට ඔයා ඒකට පෙළඹුණොත් අන්තිමට ඔයාට ගොඩක් නීතිමය ප්‍රශ්න වලට මොළ පුරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ හරියටම බලන්න කොහෙන්ද ඔයාට සල්ලි එන්නේ ඒ process එක විනිමය පාලනය හරහා කටයුතු කරගන්න. ඒක ඊළඟට ඔයා ගොඩක් දැන් මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෙක් නම් ඔයා සමහරවිට try කරන්න පුළුවන් BOI එක through ඒ investment එක ගෙන්න ගන්න. දැන් එහෙම BOI එක through investment එක ගෙන්න ගන්න නම් ඒකට limits තියෙනවා. ඒ කියන්නේ ඩොලර්ස් ගානක limit එකක් තියෙනවා. ඒ විදිහට આવොත් තමයි ඔයාලට BOI status එක හම්බ වෙන්නේ. දැන් ඒ වගේ එන investments වලද තියෙන වැදගත්කම තමයි එතකොට ඔයාට ගොඩක් රිලීෆ්ස් හම්බ වෙනවා BOI එක හරහා. ඔයාට කස්ටම්ස් එකෙන් ඒ වගේ බඩු නිදහස් කරගන්නකොට ඒ ඩියුටිස් අඩු වෙනවා. ඒ වගේ ගොඩක් රිලීෆ්ස් තියෙනවා. දැන් ඔයා ඒ වගේ දැන් ඔයාගේ ව්‍යාපාරය අනුව අධ්‍යයනය කරන්න ඕනේ මොන වගේ මුදලක් ඔයාට ගෙන්නන්න ඕනේ ඒ වගේ රිලීෆ්ස් ලබා ගන්න ඔයාට BOI එක through ගෙන්නන්න පුළුවන්ද කියලා. දැන් මේ වගේ දේවල්. ඊළඟට අනිත් දේ තමයි ඔයා කොහොමද ඒ එක්සිට් එක වෙන වෙලාවට ඒ සල්ලි ආපහු අදාළ ආයෝජකයාට යවන්නේ කියන එක. දැන් ඒ වගේ කරුණු තමයි ඔයා මූලිකවම ඒ ව්‍යාපාරයකට පිටරටකින් මුදල් ගෙන්න ගන්නවා නම් සැලකිලිමත් වෙන්න ඕන දේවල් කියලා මම අදහස් කරන්නේ. ඊට අමතරව දැන් trade agreements වලින් නම් ගොඩක් payment clauses ගැන ඒ වගේ විවිධාකාර දේවල් ගැන ගොඩක් කලාට හිතන්නේ. ඊට අමතරව තවත් වැදගත් දෙයක් තියෙනවා. කිසිම විදේශිකයෙකුට ලංකාවේ ඉඩම් මිලදී ගැනීම කරන්න බෑ. දැන් ඔයාගේ ව්‍යාපාරයකට 51%කට වඩා ආයෝජනය කරන විදේශිකයෙකුට ඊට පස්සේ ඔයාගේ ව්‍යාපාරයට බැරි වෙනවා ඉඩම් මිලදී ගැනීමක් කරන්න. මොකද ඒ විදේශිකයාට වැඩිපුර අයිතියක් තියෙන වෙලාවට කම්පැනි එකට ඉඩම් මිලදී ගන්න බෑ. මොකද ඒක විදේශිකයා සතු සමාගමක් වෙන නිසා. දැන් ඒ වගේ කරුණු ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම විදේශ ආයෝජනයක් ගැන. ඊට අමතරව restrictions තියෙනවා. ඒ වගේ කරුණු ගැනත් ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ විදේශ ආයෝජනයක් ඔයාගේ කම්පැනි ඇතුළට ගෙනවන්න. ඔව්. දැන් එතන මම පොඩි ඇඩිෂන් එකක් කරන්නම් සචින්ත මම වැරදි නම් මේක කියන්න මට. දැන් ඔය BOI ගැන අපි කතා කරද්දී ලිමිට් එක කියනකොට මේ BOI එකේ තියෙන්නේ අර මේ අපර් ලිමිට් ඒ කියන්නේ ලෝවර් ලිමිට් එකක්. එහෙම නැත්නම් අපර් ලිමිට් එකක් නෙවෙයි. ඒ කියන්නේ ඒගොල්ලෝ කියන්නේ අවම වශයෙන් මෙන්න මෙච්චර මුදල් ප්‍රමාණයක් ලංකාවට ගේන්න ඕනි කියලා. එහෙම නැත්නම් ඒගොල්ලෝ කියන්නේ මේ මෙච්චර යම්කිසි ප්‍රමාණයකට වඩා මේ අඩුවෙන් තමයි ගේන්න ඕනි කියලා නෙවෙයි ඒගොල්ලෝ කියන්නේ. ඒගොල්ලෝගේ ලිමිට් එක තියෙන්නේ ඇත්තටම ලෝවර් ලිමිට් එකක්. එතනින් එහාට තමයි අනිවාර්යෙන් ලංකාවට මුදල් අරන් එන්න ඕනේ ආයෝජන හැටියට. ඒක හරි. මොකද ඒගොල්ලන්ගේ ලිමිට් එක තියෙනවා. ඒ ලිමිට් එකට උඩින් එන කට්ටියට තමයි එයාලා ඒ රිලීෆ්ස් දෙන්නේ. ඔව්. හරි. දැන් මම ඊළඟ ප්‍රශ්නේ මේත් එක්කම යනවා අපේ දිනුෂ්ක වෙත. දිනුෂ්ක දැන් අපි මේ හුඟක් වෙලාවට දැන් ඕගොල්ලෝ ඇත්තටම දැන් නීති වෘත්තිකය හැටියට අවශ්‍ය වෙන්නේ මේ නඩු දාන්නනේ. දැන් මම ඔයාගෙන් අහන්නේ මේ පොඩ්ඩක් මේ දැන්
බඩේ පාර වදින ප්‍රශ්නයක් අහන්නේ. නඩු පවරන්නේ නැතුව ගැටුම් නිරාකරණය කරගන්න ව්‍යවසායකයෝ හැටියට පාවිච්චි කරන්න පුළුවන් යාන්ත්‍රණ මොනවාද? ආලෝක හොඳ ප්‍රශ්නයක්. මම දකින්නේ ව්‍යවසායකයෙක් නඩු තමයි අවම කළ යුතු සහ මේ අවොයිඩ් කළ යුතු වැදගත්ම දේ. නඩුවකට යනවා කියන්නේ නඩුව කරනවා කියන එක නෙමෙයි, peace of mind. ඔව්. ව්‍යාපාරයේ තියෙන සම්පූර්ණ මානසිකත්වය මෙතනින් ඉවරයි. නමුත් ව්‍යාපාරිකයෙක් ව්‍යවසායකයෙක් අනිවාර්යයෙන්ම නෛතික ප්‍රශ්න වලට මූලික වෙනවා. එතකොට නඩු මාර්ගයෙන් පරිබාහිරව යන්න පුළුවන් අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි අපි කියනවා මීඩියේෂන්. ඒ තමයි සමතකරණය. ඔව්. දෙවෙනි අවස්ථාව තමයි බේරුම්කරණය නැත්නම් ආබිට්‍රේෂන්. ඔව්. මේ සමතකරණය කියන කාරණාව සහ බේරුම්කරණය කියන කාරණා දෙකේදීම මේ ව්‍යවසායකයා යම් ඇග්‍රීමන්ට්ස් වල එක්ක යාලා එකඟ වෙලා තියෙන්න ඕන යම් අර්බුදයක් මතුවුනොත් සමතකරණයට එහෙම නැත්නම් බේරුම්කරණයට යනවා කියලා. ඒ කියන්නේ පූර්ව එකඟතාවයක් තිබිය යුතුයි. ඔව්. එහෙමත් නැත්නම් පාර්ශවකරුවන් ඒ වෙලාවේ තීරණය කරනවා නෑ අපේ ප්‍රශ්නයක් තියෙනවා ලෝක. අපි යනවා බේරුම්කරණයට. ඔව්. අපි යනවා සමතකරණයට. ඔව්. මොකද ඒක ඒ අවස්ථා කොන්දේසි දෙක තියෙනවා නම් විතරයි ගොඩක් වෙලාවට අපිට යන්න පුළුවන් වෙන්නේ මේ කියන ඔප්ෂන්ස් දෙකට. හරි. මේ සමතකරණයේදී මීඩියේෂන් එකේදී මීඩියේටර් සමතකරුට අපි කියනවා බයින්ඩින් ඕඩර්ස් දෙන්න බෑ. සමතකරණයක් කරන්නේ පාර්ශවකරුවන් එකඟ වෙලා අපි මේ දෙන්නට ප්‍රශ්න කියන අවස්ථාව දෙනවා. ඔව්. ප්‍රශ්න කියලා ඒ දෙන්නට ඒ අවස්ථ ප්‍රශ්නේ විවෘතව කතා කරන්න එක්තරා විදිහකට ස්පේස් එකක් දෙන එක තමයි කරන්නේ. හරි. එතකොට කමර්ෂල් මීඩියේෂන් සෙන්ටර්ස් ලංකාවේ තියෙනවා. එතකොට ඒ සෙන්ටර් එක හරහා ඒ සර්වේ ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට උනත් පුළුවන්. ඔබට උනත් පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා රයිට් මම මීඩියේටර් කෙනෙක් හැටියට උදව් වෙන්නම් ඔයාලට. හරි. ප්‍රශ්නේ විවෘතව කතා කරන්න. මොකද ලෝකේ නැහැනේ ප්‍රශ්නයක් විසඳගන්න බැරි ප්‍රශ්නයක් ආලෝක. අඩු යන්න මොනේ නැහැනේ. විසඳගන්න පුළුවන්. එකම සුවිශේෂත්වය තමයි නීති වශයෙන් බැඳීමක් නැහැ මේ සමතකරණයේදී. ඔව්. අපි දෙවෙනි අවස්ථාව ගමු ආබිට්‍රේෂන්. ආබිට්‍රේෂන් අවස්ථාවේදී ඒක නැත්තම් බේරුම්කරණ අවස්ථාවේදී ඔබ එක්තරා විදියක බැඳී සිටීමකට ලක් වෙනවා. ඒ කියන්නේ බේරුම්කරු දෙන තීරණයකට පාර්ශවයන් බැඳී සිටිනවා. ඒකේ නෛතික වගකීමක් තියෙනවා. එතකොට අපි අධිකරණයෙන් පරිබාහිරව එන්ෆෝසබිලිටි එකක් තියෙන dispute resolution mechanism එක හැටියට ගත්තොත් ඒ කියන්නේ බේරුම්කරණයක් හැටියට ගත්තොත් හොඳම දේ තමයි ආබිට්‍රේෂන් කැටගරි එක. ඔව්. මොකද ඒක හරහා ඔයාලට පුළුවන් වෙනවා ඉතාමත් ඉක්මනට පාර්ශවකරුවන්ට අදාළ ප්‍රශ්නය බේරුම්කරුවෙක් ඉදිරියේ පෙර එකගත් වෙච්ච ස්ථානයක ඒ ඇග්‍රීමන්ට් එක ප්‍රකාරව බේරුම් කරන එය පිළිබඳව එකගත්වයට යන්න. ඒ ගිහිල්ලා ඒ තීන්දුවට පාර්ශවයන් බැඳී සිටිනවා. යම් හේකින් අගතියටපත් වෙනවා නම් ඒක එන්ෆෝස් කරගන්න අපිට කමර්ෂල් හයි කෝර්ට්ස් වලට යන්න වෙනවා. ඉතින් ඒ ක්‍රමවේදී දෙක තමයි ආලෝක මම හිතන්නේ ව්‍යවසායකෙක් හැටියට ඔබ ගත යුතු ක්‍රියාවලිය. ඒක ප්‍රායෝගිකව උසාවි ක්‍රමවේදයෙන් පරිබාහිරයි. හරි. දිශු බොහොම ස්තුතියි. මොකද දැන් මේ දේවල් ඇත්තටම සෑහෙන හුඟක් වෙලාවට අපි වැඩි හිතන්නේ නැති දේවල් ව්‍යවසායකයෝ හැටියට. මොකද මේක ඇත්තටම බොහොම මේක සෑහෙන ලොකු ඇත්තක් තියෙනවා. මොකද මොකක් හරි බිස්නස් එකක් කරන් යද්දී ඔය මේ ලීගල් මැටර්ස් වලට එහෙම නැත්නම් ඔය නඩු වලට යනවා කියන එක තමයි මහා සෑහෙන මහා වද වැඩක් ඕක. මේකේ අත්දැකීම තියෙනවා නම් දන්නවා කොයිතරම් අමාරුයිද මේ වැඩේ කියලා ඉවරලා. ඒ හින්දා අත්දැකීම තියෙන හින්දා කියන්නේ මේ වගේ දේවල් වලට යනවට වඩා මීඩියේෂන් එහෙම නැත්නම් ආබිට්‍රේෂන් හරහා මේ දේවල් කරගන්න පුළුවන් නම් සෑහෙන හොඳයි. දැන් මම ඊළඟට අපි සචින්ද ගාවට එන්නේ. ඇත්තටම මේක තමයි අපේ අද සෙෂන් එකේ අද අපේ මේ අධ්‍යයනයේ අවසාන ප්‍රශ්නය. සචින්ත දැන් මම සචින්තගෙන් අහන්නේ දැන් මම ඉස්සල්ලා දෙනිෂ් කරනම් පොඩි බඩේ පාරක් ගහවන්නේ. එහෙම නැත්නම් සචින්තෙන් මම අහන්නේ. හරි. ව්‍යවසායකයෙක් වුණාම අපි අපේ ව්‍යාපාරවලට නීතිවේදියෙක් එහෙම නැත්නම් නීති වෘත්තිකයෙක් සම්බන්ධ කරගන්න ඕනේ මොන අවස්ථාවලදීද? මෙහෙම ආලෝක මම නම් දකින්නේ පුළුවන් තරම් ඉක්මනට කරන්න ඕන මූලික ස්ටෙප් එක. ඔයාලට හැම වෙලෙම නීතිඥයෙක් වගේ ආයතනෙ තියාගන්න ඕනේ නැහැ. ඔයා හැම වෙලෙම ඔයාගේ ව්‍යාපාරය පටන් ගන්න කලින් නීතිඥ උපදෙසක් ගන්න කොහොමද ඔයාගේ ව්‍යාපාරයේ ස්වභාවය කියලා ඒකට අදාළ ලයිසන්සස් මොනවද ඒකට අදාළ අර මං වගේ ස්ට්‍රක්චර් එකක් තෝරගන්න. ඒ වගේ මූලිකව
හොඳ නීතිඥයෙක් හම්බ වෙලා ඒ සම්බන්ධයෙන් අදාළ උපදෙස් ගන්න කොහොමද වගේ සෙටප් එක කරන්න කියලා. එතකොට ඔයාට හොඳ පදනමක් තියෙනවා. ඔව්. එතකොට ඔයාට ඉදිරියේදී එන ප්‍රශ්න ගොඩක් අඩු කරගන්න පුළුවන්. දැන් ගොඩක් වෙලාවට ස්ටාර්ට්අප් එක බලන්නේ මේක වියදම් යන වැඩක් නීතිඥයෙක් ගාවට යන එක. ඉතින් මම පුළුවන් තරම් මගේ පැත්තෙන් ඒක කරගන්නවා කියලා. හැබැයි ඔයා ඒ දේ හරියට කළේ නැත්තම් ඔයාට පස්සේ කාලෙක ගොඩාක් වියදම් කරන්න සිද්ධ වෙනවා වෙනත් කාරණාවලට. ඔව්. ඒක බොහොම සරල දෙයක්. මම කියන්නේ යන්න මුලින් කම්පැනි එක පටන් ගන්න කලින් එකපාරක් හරි හම්බ වෙලා ඒ අදාළ උපදෙස් ගන්න මම කොහොමද කරන්න ඕනේ මම මොන වගේ දේවල් වලටද කොහොමද ස්ට්‍රක්චර් එක හදාගන්නේ කියන එක උපදෙස් ගන්න. ඊට පස්සේ ඔයා නෝමල් විදිහට කරගෙන යන්න අර අදාළ උපදෙස් අනුව. ඊට පස්සේ ඊළඟ කාරණේ තමයි ඔයාට අතර මැදති කරුණු මතුවෙනවා. අතර මැදති මොන හරි ඉෂුව එකක් එනවා නම් ඒ ඉෂුව එක එනවා කියලා ඔයා දකිනකොටම ඒ නීතිඥයන්ගෙන් උපදෙස් ගන්න මම කොහොමද මේකට ෆේස් කරන්න කියලා. දැන් ඔයා උදාහරණයක් විදිහට ඔයාට ආයෝජනයක් හොයන්න නම් ඔයා බලාපොරොත්තු වෙන්නේ ඒ ආයෝජනේ ඉන්න කලින් තීරණය කරන්න මම නීතිඥයෙක් ගාවට ගිහිල්ලා මම කොහොමද මේ ආයෝජනේ ස්ට්‍රක්චර් කරගන්නේ. එතකොට ඔයාට අයිඩියා එකක් තියෙනවා මොන වගේ දෙයක්ද ඔයා කරන්න කියලා. සමහරවිට ඔයා කරන ලොකු වැරද්දක් ඔයා නොකර ඉන්න පුළුවන් නීතිඥයෙක් ගාවට ඉක්මනට ගියාම. අනිත් එක තමයි දැන් ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා දැන් නීතිඥයෙක් ගාවට යන්න පුළුවන්. දැන් ඔයාට දීර්ඝ කාලීන නිතර ප්‍රශ්න මතුවෙන කෙනෙක් නම් ඔයාගේ ව්‍යාපාරයේ ස්වභාවය නිතර ගැටලු මතුවෙන ස්වභාවයක් නම් ඔයාට පුළුවන් නීතිඥයෙක් හරි නීතිඥ සමාගමක් හරි එක රිටෙන්ෂන් ඇග්‍රීමන්ට් එකකට යන්න. එතකොට ඔයා ඒ නීතිඥයව රිටෙන් කරලා තියෙනවා ඒ අදාළ කාරණේ සමග. එතකොට නීතිඥයාට ඔයාගේ සමාගම ගැන ලොකු අවබෝධයක් තියෙනවා. මොකද එයා නිතරම ඒ සමාගමත් එක්ක ඉන්ටරැක්ට් වෙන හින්දා. එතකොට ඔයාට ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්න පුළුවන්. අනිත් වැදගත්ම උපදේශයක් තමයි මට දෙන්න පුළුවන්. ඔයා නීතිඥයෙක් හොයනකොට ඔයාගේ කාරණයට අදාළ නීතිඥයෙක් හොයාගන්න. මොකද නීතිඥයෝ කියන්නේ ගොඩක් විවිධාකාර පරාසවල නීතිඥයෝ ඉන්නවා. සමහර කට්ටිය අපරාධ නීතිය සම්බන්ධ විශේෂඥයෝ, සමහර සිවිල් නීතිය සම්බන්ධයෙන් විශේෂඥයෝ, සමහර අය කෝපරේට් ලෝ එක සම්බන්ධයෙන් විශේෂඥයෝ. ඒ අනුව නීතිඥයෙක් තෝරගන්න. ඔයාට තියෙන ගැටලුව මොකක්ද? ඒ ගැටලුවට අදාළව නීතිඥයෙක් තෝරගෙන ගියා නම් තමයි ගොඩක් ඉෆෙක්ටිව් වෙන්නේ. ඔයා ගන්න උපදෙස්. මොකද එතකොට එයාට ගොඩක් ඒ සම්බන්ධයෙන් නොලෙජ් එක තියෙනවා. එයාට පහසෙන් සරලව හොඳ උපදෙසක් එයාට ලබා දෙන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව තව දෙයක් තමයි හිතන්න ඕනේ. හැම වෙලෙම හිතන්න එපා ගොඩාක්ම ලොකු නීතිඥයෙක් ගාවටම යන්න ඕනේ කියලා. එහෙම නැත්නම් ලොකුම නීතිඥ සමාගමක් ගාවට යන්න ඕනේ කියලා. ඔයාගේ කාරණය අනුව තීරණය කරන්න කොයි විදිහේ නීතිඥයෙක් ගාවටද ඔයාට යන්න ඕනේ. මොකද ඔයා ලොකු බිසි ලෝයර් කෙනෙක් ගාවට ගියාම එයාට ඔයාට දෙන්න තියෙන ඇටෙන්ෂන් එක ඔයාට දෙන්න ටයිම් එක ගොඩක් අඩු වෙන්න පුළුවන්. හරිද? දැන් ඔයා සාමාන්‍ය නීතිඥයෙක් ගාවට යනවා නම් එතකොට ඔයාට ඒ ඇටෙන්ෂන් එක වැඩියෙන් ලැබෙනවා. දැන් හැබැයි ඔයාට තියෙන කම්ප්ලෙක්ස් ට්‍රාන්සැක්ෂන් එකක් නම් ඒ වෙලාවට ඒ අදාළ නීතිඥ සමාගමකට යන්නේ. ඒ වගේ සමාගමකට ගිහිල්ලා ඒ මොකක් ගොඩක් ඒ පළපුරුදු තියෙන නීතිඥයෙක් කරා ඒ උපදෙස් ලබා ගන්න. ඒ වගේ තෝරා ගැනීමක් කරන්න ගොඩක් වෙලාවට. එතකොට තමයි ඔයාට බොහොම හොඳ උපදෙසක් සහ ලබා ගන්න නීතිඥයෙක් සම්බන්ධ කිරීමේ හැකියාව ලැබෙන්නේ. හරි. සජිත බොහොම ස්තුතියි අද අපිත් එක්ක මේ දේවල් බෙදා හදාගත්තට. දැන් මම මේ පෞද්ගලිකව ගත්තොත් එම ඒ කියන්නේ යම් එක්තරා කාලයකදී මමත් මගේම ව්‍යාපාරයක් කරගෙන ගිය කෙනෙක් හැටියට මට ඇත්තටම මේ කියන්නේ මේ නෛතික වශයෙන් සමහර වෙලාවට අපිට එන ගැටලු ඊට පස්සේ අපිට මේ සමහර වෙලාවට නෛතික වශයෙන් අවශ්‍ය වෙන උපදෙස් කොයිතරම් වැදගත්ද කියලා ඉවරලා මට මෙච්චරයි කියලා ඉවරලා නිම කරන්න බෑ. ඒ වගේම දැන් ඇත්තටම ගත්තොත් එම දිනුෂ්කත් එක්ක මම හුඟක් වෙලාවට බොහොම ළඟින් වැඩ කරනවා අපේ වැඩ කටයුතු වලදී. ඒ දේවල් වලදී දිනුෂ්ක ඔය මම කරන්න ගියපු සමහර මේ මෝඩ වැඩත් සෑහෙන දිනුෂ්ක නවත්තලා තියෙනවා. ඇත්තම කතාව කිව්වොත්. ඉතින් දැන් මෙන්න මේ දේවල් මම හිතුවෙත් නැති දේවල්. මොකද ව්‍යවසායකයෙක් කියලා කියන්නේ හුඟක් වෙලාවට පොඩ්ඩක් විතර හෙඩ් ස්ට්‍රෝං කෙනෙක්. ඒ කියන්නේ පොඩ්ඩක් මුරණ්ඩුයි, එච්චර දේවල් කියන්න අහන්න කැමති නැහැ වගේ දේවල්. නමුත් මේ දැන් පොඩ්ඩක් මුහු කරා ගියපු තැනක ඉන්න හින්දා දැන් තේරෙනවා හරි මේ මිනිස්සු කියන දේවල් වල ඇත්තක් තියෙනවා. හින්දා පොඩ්ඩක් අහන් ඉන්න ඕනේ මේ කියන කතාව කියලා. ඉතින් මේ දේවල් හින්දා තමයි දැන් ඒ ලබාගත් අත්දැකීම් හින්දා තමයි අපි ඇත්තටම මේ වගේ වැඩසටහනක් අපි කරන්නත් ඇත්තටම හිතුවේ. සජින්ද බොහොම ස්තුතියි. දැන් මේ ව්‍යවසායකයන්ට අත්ලක් කියන අපේ මේ වැඩසටහනේ අපි අද අදියරේ අවසාන මොහොත තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද අපි ඇත්තටම කතා කරේ ව්‍යවසායකෙට නීතිමය පැත්තෙන් මොන වගේ දේවල්ද වැදගත් වෙන්නේ? නෛතික ව්‍යුහය කොයි විදිහටද වැදගත් වෙන්නේ? ඊට පස්සේ නීතිමය අංශ කොයි පැත්තටද වැදගත් වෙන්නේ කියලා ඔන්න වගේ බොහොම පුළුල් කතිකාවතක් තමයි අද අපි මේ වැඩසටහනෙන් කරේ. ඉතින් දැන් අද අපිත් එක්ක එකතු වෙච්ච අපේ මේ සම්පත්දායක දෙන්න. දිනිෂ්ක බෙදගොඩ මහත්මයාත් ඒ වගේම සජින්ත කඳගේ මහත්මයාත්. මම බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අපේ ප්‍රේක්ෂකයෝ වෙනුවෙන් අද මේ අපිත් එක්ක එකතු වෙලා මේ
සෑහෙන ලොකු දෙයක් අපිත් එක්ක මේ බෙදා හදාගත්තා. ඉතින් මේ මේගොල්ලෝ බෙදා හදාගත්ත දේවල් වල දැනුම ඊට පස්සේ මේගොල්ලෝ කතා කරපු දේවල් හුඟක් දේවල් වල අවශ්‍ය වෙන හුඟක් කරුණු අපි අපේ learn.startupxfoundry.com කියන අපේ වෙබ් අඩවියෙන් දක්වලා තියෙනවා. ඉතින් අපිත් එක්ක අද සහභාගී වෙච්ච ඔබ හැමෝටම බොහොම ස්තුතියි. අපි මේ වගේම තවත් වැඩසටහනකින් ඔබ නුදුරු දිනකදීම හම් වෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔබ හැමෝටම සුබ දවසක්.